මදා මිතුරේ ඔබ සැමට ප්‍රීතිමත් දවසක් ප්‍රාර්ථනා කරනවා. උන්වහන්සේ තවත් අවස්ථාවක් අපට දී තිබෙනවා ශුද්ධ ලියවිලි ඉගෙන ගන්නට. ඔබ කල්පනා කරන්නට පුළුවන් සෞදු දවසේ නැත්නම් සතියේ මැද මේ ආකාරයෙන් පාඩම ගෙනෙන්නට නැත්නම් පාඩමක් ඔබ ඉදිරියේ ගෙනෙන්නට කල්පනා කළේ ඇයිද කියන කාරණේ. ඔබ දන්නවා සෑම ඉරිදාවකම අපි ඔන්ලයින් බයිබල් පන්තියක් පවත්වනවා. මම ගිය සතියේ පැවැත්වුවා ඒ පන්තියේදී තාක්ෂණික හේතුවක් නිසා ඒ PowerPoint presentation එක ඒ අදාළ බයිබල් පාඩ හරියාකාරව දෙන්නට බැරුව ගියා. ඒ නිසා මම කල්පනා කරා මේ දේශනේ නැවත වරක් ඔබ වෙත විශේෂයෙන් YouTube channel එකට මම මේක උදාහරනවා. ඒ නිසා මම කල්පනා කළා නැවත වරක් මේ දේශනේ ඒ පාඩම නැවත කරන්න ඕනේ කියන කාරණේ. ඊට පෙර විශේෂයෙන් ඔබට කාරුණික ඉල්ලා සිටිනවා. උන්වහන්සේ අපට දී තිබෙන වගකීම් ඉෂ්ට කරන්න. ඔබ දන්නවා අද බොහෝ මුලා කිරීම පොරු ගුරුවරු ඇවිල්ලා තමන්ට හිතන විදියට තමන්ට ගැළපෙන විදියට තමන්ට අනුමාන කරන විදියට ලෝකයේ දේවල් ගලපමින් සුදු ලේවිල්ල විෂණ එල්දරව් පොතේ තිබෙනා වූ සුදු වනාවැකි උන්වහන්සේගේ එල්දරව් කිරීම වැරදි ලෙස අර්ථකථනය කරමින් මේ දේවල් මනුෂ්‍ය ඉදිරියේ මනුෂ්‍ය මුලා කරන්න පුදුමාකාර උත්සාහයක් දරනවා. ඒ දේ අද බලවත් ලෙස කිරීගෙන යනවා. ඒ නිසා ඔබගේ නිලා සිටිනේ මතක තියාගන්න ශුද්ධ ලියවිල්ල තේරුම් ගත යුත්තේ ශුද්ධ ලියවිලි බයිබල් පාඩයමයි. විශේෂයෙන් මේ 666 ගැන විශේෂයෙන් මුර්ගයාගේ ලකුණ ගැන මුර්ගයාගේ රූපය ගැන කතා කිරිල්ලක් නැහැ. මුර්ගයාගේ ලකුණ විතරක් අරගෙන ඒ දේවල් එක එක දේවල්ට ආදේශ කරමින් නැත්නම් ඒ කොරෝනා වසංගතයට ආදේශ කරන්න උත්සාහ කරනවා. ඒ විතරක් නෙමෙයි චිප් එකකට ආදේශ කරන්න උත්සාහ කරනවා. මතක තියාගන්න. මේ දේවල් අපි තේරුම් ගත යුත්තේ ශුද්ධ ලියවිල්ල තුලින් පමණයි. මුර්ගයා කවුද කියලා හඳුනා ගන්න ඕන. ඊළඟට මුර්ගයාගේ රූපය මොකද්ද කියලා හඳුනා ගන්න ඕන. මුර්ගයාගේ ලකුණ ගැන ඉගෙන ගන්න ඕන. මේ සියල්ල එල්දරව් කරන්න ඕනේ ශුද්ධ ලියවිල්ල බයිබල් පාඩ තුලින්. මොකද මේක ශුද්ධ ලියවිල්ල. ලියවිල්ලම එල්දරව් කරනවා මොකද්ද ඒ කියන කාරණේ. ඒ නිසා මේ සියලු දේවල් සවිස්තරාත්මකව ඔබ ඉදිරියේ මා තබා තිබෙනවා. මගේ අර්ථකථන නෙවෙයි ශුද්ධ ලියවිල්ලේ ඒ සියලු දේවල් බයිබල් පාඩ ඇතිව ඒ බොහෝ බයිබල් පාඩ ඇතිව ඔබ ඉදිරියේ තහවුරු කර තිබෙනවා ශුද්ධ ලියවිල්ලේ සත්‍යතාවය. ඒ නිසා ඔබගේ යුතුයකම ඔබගේ වගකීම දෙවියන් වහන්සේ වෙනුවෙන් ඉෂ්ට කරන්න. ඒ තමයි මගේ වෙබ්සයිට් එකට ගිහිල්ලා ඔබ ඉදිරියේ පේනවා මේ දේ www.singalagospelministry.org කියන වෙබ්සයිට් එකට යන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි YouTube channel එකේ තියෙනවා Sinhala Gospel Ministry. ඔබට යන්න පුළුවන්. ඒ ස්ථානට ගිහිල්ලා ඒ පිළිබඳව තියෙන දේශනයන් ඔබේ සහෝදර සහෝදරියන් සමග බෙදාගෙන මේ ශුද්ධ සත්‍යතාවයේ ඒ අඳුරේ අතපත ගණන්නාව මුලා වෙන්න ඉන්නව ඒ සෙනගට හිතාම සරලව පැහැදිලිව එල්තරව කර දී තිබෙන නිසා මේ සිල් සත්‍යතාවයන් ඉගෙන ගන්නට ඒ අයට මඟ පෙන්වන්න. ඔබට කියා දෙන්න හැකියාවක් නැහැ දේශනා කරන්න හැකියාවක් නැති වෙන්න පුළුවන්. නමුත් ඔබට පුළුවන් ෂෙයා කරන්න. ඒ නිසා ඔබගෙන් කාරුණිකව ඉල්ලා සිටිනවා. නැත්නම් ඔබ මගේ YouTube channel එකට ගිහිල්ලා subscribe කරොත් bell icon එක click කරොත් කරන දේශනා හැම දෙයක්ම ඔබට යාවත් කාලින වෙනවා නියමිත වෙලාවට ඔබට ලැබෙන සල. ඒ නිසා ඔබගෙන් කාරුණිකව ඉල්ලා සිටිනවා. වෙබ්සයිට් එකට හෝ YouTube channel එකට ගිහිල්ලා වෙබ්සයිට් එකට ගියාම ඔබට තියෙනවා දේශනයන් කියන මාතෘකාව යටතේ එල්තරව පොත පිළිබඳව ඒ පිටුවට ගියාම ඔබට සියලු දේශන එල්තරව පළවෙනි පරිච්ඡේදයේ සිට දැන් අපි 14 වෙනි පරිච්ඡේදයේ ඉන්නේ. ඒ සියල්ල ශුද්ධ ලියවිල්ල තුළින් මගේ අර්ථකථන නෙවෙයි ශුද්ධ ලියවිල්ල තුළින් මේ දේවල් ඔබ ඉදිරියේ තබා තිබෙන නිසා සරලව ඕනෑම තරාතිරම කෙනෙකුට මේ ශුද්ධ ලියවිල්ල අවබෝධ කරගන්න හැකියාවක් තිබෙනවා. ඒ නිසා අපි උන්වහන්සේ ඉදිරියේ මේ ශුද්ධ සත්‍යතාවයේ ඉගෙන ගන්නට සූදානම් වෙමු. ඒ නිසා ඔබගෙන් කාරුණිකව ඒ ගැන ඉල්ලා සිටිනවා. හොඳයි අද දවසේදී අපි මේ පාඩමට ඇතුල් වෙන්නට යනවා. හොඳයි අපි අද දවසේදී ඉගෙන ගන්නට යන්නේ විශේෂිත වූ පාඩමක්. අපි මම ඔබට ඔබ ඉදිරියේ ෂෙයා කරන ස්ක්‍රීන් එක මම විශ්වාස කරන හැමෝටම මේ ස්ක්‍රීන් එක පෙනෙනවා ඇති කියලා. ඒ නිසා අපි මේ ශුද්ධ ලියවිලි සත්‍යතාවයට අපි දැන් යමු වෙනට යනවා. හොඳයි. අද දවසේදී අපි ඉගෙන ගන්නට යන්නේ කොහොමද මොන කාරණයක් සම්බන්ධවද කියන කාරණේ අපි අද දවසේදී ඉගෙන ගනිමු. විශේෂයෙන් අද කතා කරන්න යන අපි දෙවියන් වහන්සේගේ ඇඟිල්ලෙන් ලියන ලද විවස්ථාව නැත්නම් අනුග්‍රහයද එහෙම නැත්නම් විවස්ථාවද ඒ වගේම විවස්ථාව ගැන කතා කරනකොට මේක කුරුසියේ යන ගැහුවද මේ කාරණා මේ සියල්ල අද දවසේදී අපි ඉගෙන ගන්නට යනවා. මම මේ දේශනාවට සූදානම් වෙන්න පෙර මම විශේෂයෙන්
ගොඩාක් වෙලාවට දැන් මම පෙළඹිලා ඉන්නවා මේ සියලු කාරණා මොකද මම මේ උගන්වන්නා වූ ඉගැන්වීම් පිළිබඳව මට අවබෝධයක් තියෙන්නට උනවා. එතකොට තමයි මට පහසු වෙන්නේ මේ දේවල් කොයි ආකාරයෙන්ද අනිත් ගුරුවරුන් අනිත් දේවගතිවරුන් උගන්වන්නේ කියන කාරණය පැහැදිලි කරලා දෙන්න. ඒ නිසා මම කල්පනා කරා මේ පිළිබඳව මම එක එක දේශනයන් වලට සමන් දෙන්න අතරේදී මට මේ සුරේෂ් රාමචන්ද්‍රන් කියන දේවගතිවරයා මේ පිළිබඳව පොඩි දේශනයක් කර තිබෙනවා විනාඩි 15ක විතර. මම පොඩ්ඩක් ඒ දේශනෙට අහුම්කම් දුන්නා. අහුම්කම් දෙනකොට ඔහු බොහෝ දේවල් දේවචනට සමහර දේවල් දේවචන එකක කියනවා සමහර දේවල් පරස්පර විරෝධී බව මට දේවචන ඉගෙන ගන්න කෙනෙක් ඇටියට උගන්වන කෙනෙක් ඇටියට තාමත් පැහැදිලිව තේරුණ දෙයක්. එක අවස්ථාවකදී ඔහු කියන කාරණයක් තමයි මෝසෙස්ට දෙනු ලැබුවා මේ සියලු නීති රීති ඒ නීති රීති ඇතුලේ සුද්ධ ආඥා උන්වහන්සේගේ ඇඟිල්ලෙන් ලියලා දසාඥා පනතක් තිබුණා. ඔව් ඒක මම පිළිගන්නවා ඒ විදිහටම උන්වහන්සේ දසාඥා පනත දුන්නා. ඊට පස්සේ ඔහු කියනවා මේ අපි අලුත් ගිවිසුමේ කාලේ ඉන්නේ අනුග්‍රහය යටතේ ඉන්නේ. එතකොට මේ අනුග්‍රහයේ ඉන්නව අයට ඒ චාරිත්‍ර වාර්තා අවශ්‍ය නැහැ. ඔව් ඒක තමයි අපිට කොලොසි පොතේ හම්බෙන්නේ නියෝගවල ව්‍යවස්ථාව කුරුසිය නැගවයි කියලා. නමුත් දසාඥා පනත අපිට වැදගත් අවශ්‍යයි කියලා කියනවා. ඔහු පැහැදිලිව කියනවා මිනී නොමරව කාමීච්ඡාචාරය නොකරව සොරකම් නොකරව මේ සියල්ල එදාට වගේම අදටත් අදාළයි. හැබැයි සබත් දවස ගැන කතා කරනකොට කියනවා අපිට හැමදාම සබත් කියලා. මේක කොච්චර දේව වචනට එකඟ නොවන දෙයක්. උන්වහන්සේ හැමදාම සබත් කියලා උන්වහන්සේ සබත් දවස් 7ම සබත් කියලා දුන්නේ නැහැ. උන්වහන්සේ මේකයි තියෙන භයානකකම. මේක තමයි තියෙන භයානක දේ. සාතන් පළවෙනි කාල පරිච්ඡේදයේ උත්සාහ කළා සභාවට පීඩා කරලා මේ සුද්ධ සත්‍යතාවයේ ආලෝකය නවත්තන්න. සාතන් මේ ක්‍රියාවලියෙන් සාතන් පරාජයටපත් වුණා. ඊට පස්සේ සාතන් පාවිච්චි කරපු අලුත්ම ස්ට්‍රැටජි එක නැත්නම් අලුත්ම උපක්‍රමය තමයි සත්‍යයට අසත්‍ය මුසු කරලා ක්‍රිස්තිය ක්‍රිතුන්වන්ව මුලා කරන එක. මේක තමයි සාතන් අද ජයග්‍රාහී වෙලා තිබෙනවා. සාතන් මේ දේ කරලා අද බොහෝ ක්‍රිස්ති ක්‍රිතුන්වන්ව වැඩි ප්‍රමාණයක් ප්‍රතිශතයක් මුලා කරන්න පොරොන්දු වෙලා තියෙනවා. දැන් මම විශේෂයෙන් මේ අලුත් සමාජිකාවන් එක්ක කතා කරනකොට මට ඒගොල්ලෝ කියන දෙයක් තමයි මොකද්ද? බහුතරය පිළිගන්නේ දේට අපි එකඟයි. අපි බහුතරය පිළිගන්න දේ තමයි අපි පිළිගන්නේ කියන එක. බහුතරය පිළිගන්නට උන්වහන්සේ කියලා නැහැ. සුද්ධ ලියවිලි උගන්වන දේ පිළිගන්නටයි උන්වහන්සේ අපට මරත් කියලා තිබෙනේ. බහුතරය පිළිගත්ත නිසා තමයි බහුතරයම විනාශ වුනේ නොවගේ ජලගණනේදී. ඒ නිසා සුළුතරය බේරුණා. ඒ නිසා අපි මතක තියාගන්න ඕන සුද්ධ ලියවිල්ල කියන්නේ මොකද්ද? ඒ දේ පිළිගන්න. අපි කෙලින්ම අපේ පාඩමට දැන් යමු වෙනට යනවා. හොඳයි. ඔබ ඉදිරියේ තබලා තිබෙන ඔබට පේනවා මේ ස්ක්‍රීන් එක. මම උත්සාහ කරනවා ඒක නැවත ආරක්ෂා කරන්න. මොකද මට මේකේ හරියට රෙකෝඩ් වෙනවද නැද්ද කියන එක මට බලා ගන්න ඕන නිසා මම පුළුවන් තරම් උත්සාහ කරන්නේ. මේක පුළුවන් තරම් ෂෙයා කරන්නට මම නැවත ආරක්ෂා උත්සාහ කරනවා. මම විශ්වාස කරනවා දැන් ඔබට පේනවා ඇති කියලා. තව පාරක් මම උත්සාහ කරන්නම්. හොඳයි. මම විශ්වාස කරනවා ඔබට මේ තිරේ දිස්සන ඇති කියලා. විශේෂයෙන් අද මේ මොනවද ඒකට කියන්නේ තර්කයට නැත්තම් එක විදිහකට අපි කියනවා තර්කයට නැත්තම් ප්‍රශ්නයකට භාජන දුන්නා කුතුහලයකට භාජන දුන්නා බයිබල් පාඩයක් තමයි මේ. ඒ තමයි කොලොස් දෙවෙනි පරිච්ඡේදයේ 14 වෙනි පදේ. අපට විරුද්ධව අපට එදිරිව තිබුණා වූ නියෝගවල ව්‍යවස්ථාව. එතකොට මෙතන කතා කරන අපිට විරුද්ධව අපිට එදිරිව තිබුණා වූ නියෝගවල ව්‍යවස්ථාව නැත්නම් නියෝගවල ලියවිල්ල මොකා තමයි ඒක කුරුසිය යනක සහකලසේක. දැන් මේක තිබෙන නිසා ටග්ගල මොකද කරන්නේ කට්ටිය? හරි ව්‍යවස්ථාව කුරුසිය යන ගාලා ඉවරයි. ඒ නිසා අපිට ව්‍යවස්ථාවක් අවශ්‍ය නැහැ. ඒකද දවසේදී අපි කල්පනා කරන අනුග්‍රහය ව්‍යවස්ථාව මේ දෙක අතර තියෙන සම්බන්ධතාවය. කාටද අනුග්‍රහය අවශ්‍ය? එතකොට ව්‍යවස්ථාව ඉවරද? කුරුසිය යන ගහලාද? මේ කාරණා අපි සුද්ධ ලියවිල්ල තුලින්ම ඉගෙන ගමු. දැන් මේ බයිබල් පාඩයම බලන්න කොලොසි පොතේ දෙවෙනි පරිච්ඡේදයේ 16 සහ 18 කියන මොකද? එබැවින් කෑම ගැනවත්, බීම ගැනවත්, මංගල්‍ය දවස් ගැනවත්, අමාවක දවස් ගැනවත්, සබත් දවස් ගැනවත් නොබලා විනිශ්චය කරන්නට කිසිවෙකුට ඉන්න නාරින්න.
ඒවා පැමිණෙන්න තිබෙන දේවල් ඡායාවක් කියන. නමුත් සිරුර ක්‍රිස්තුස් වහන්සේගේ. දැන් මෙතන කතා කරන දේ ඔබට ඔබගේ අවධානය යොමු කරන්න ඕන. කොලොසි 2:14 කියනවා අපට විරුද්ධව අපිට එදිරිව. එතකොට මොකක්ද අපිට විරුද්ධව අපිට එදිරිව තිබෙන්නේ? සුද්ධ ලිවිල්ලේ මම පැහැදිලි කරනවා. මට පැහැදිලි කරන්න ඕනේ නැහැ. සුද්ධ ලිවිල්ලේ බයිබල් පාඨකම පැහැදිලි කරනවා අපිට විරුද්ධ මොනවද? අපිට එදිරිව තිබුණා ව්‍යවස්ථාව මොකද්ද? නියෝගවල ලියවිල්ල මොකද්ද කියන එක. ඒක උන්වහන්සේගේ කුර්සී පූජාවේ කොයි විදිහටද සමාප්ති වුණේ? ඒක තමයි කියනවා ව්‍යවස්ථාවේ සමාප්තිය කියලා. එතකොට මේ මොන ව්‍යවස්ථාවද? මොකද පෞල්තුමා කතා කරනකොට ව්‍යවස්ථාව ගැන කතා කරනකොට ඒ කතා කරන කොටසට අනුව අපි තේරුම් ගන්න ඕනේ මොන ව්‍යවස්ථාව ගැනද කතා කරන්නේ කියන කාරණේ. මොකද පෞල්තුමා මේ ව්‍යවස්ථා දෙකම දිව්‍ය ව්‍යවස්ථාව උන්වහන්සේගේ ඇඟිල්ලෙන් ලියලාද ව්‍යවස්ථාව සහ මොසෙස්ගේ ව්‍යවස්ථාව පිළිබඳව බොහෝ අර පෞල්තුමා කතා කරා. මොකද මොසෙස්ගේ ව්‍යවස්ථාවට ඒ කොරින්තියේ හිටපු අය රෝමේ සභාව යුදෙව්වරු පුදුමාකාර විදිහට ප්‍රමුඛ ස්ථානය දුන්නා. දෙවියන් වහන්සේට ප්‍රමුඛ ස්ථානය නොදී. ඒ නිසා අපි මේ ගැන සුද්ධ ලිවිල්ලෙන් මේ ඉගෙන ගන්න ඕනේ. ඊට පස්සේ මෙතන කියන්නේ මොකද්ද බලන්න හොඳට කල්පනා කරලා බලන්න මොනව ගැනද මෙතන කතා කරන්නේ කියලා. කෑම ගැනවත්, බීම ගැනවත්, මංගල්‍ය දවසක් ගැනවත්, අමාවක දවස් ගැනවත්, සබත් දවස් ගැනවත්. එතකොට මේ දේවල් කෑම ගැන ලියලා තිබුණොත් සුද්ධ වූ දසාඥා පනතේ දිව්‍ය ව්‍යවස්ථාව වෙන උන්වහන්සේගේ ඇඟිල්ලෙන් ලියලාද ඒ ව්‍යවස්ථාවේ කෑම ගැන ලියලා නැහැ. බීම ගැන ලියලා නැහැ. මංගල්‍ය දවස් ගැන ලියලා නැහැ. ඊළඟට අමාවක දවස් ගැන ලියලා නැහැ. සබත් දවස් ගැන ලියලා නැහැ. උන්වහන්සේගේ සුද්ධ වූ ආඥා 10 සබත් දවස ගැන ලියලා තිබෙනවා. ඒ විතරක් නෙවෙයි එතන කියනවා මොකද්ද? ඒවා පැමිණෙන්න තිබෙන දේවල් ඡායාවක්. ඡායාවක් කියන්නේ මොකද්ද? පැමිණෙන්න තිබෙන දේ. එතකොට මේ ඡායාවන් දුන්නේ කවද්ද? මිනිස්සයා පව කළාට පස්සේ. ඒ ක්‍රිස්තුස් වහන්සේව දකින්න පිණිස, ක්‍රිස්තුස් වහන්සේව පිළිඹු කරන පිණිස මිනිසයන්ට ඡායාවන් දුන්නා. මොකද්ද? බැටළු පූජාව ඡායාව. නමුත් ඔබ දන්නවද මේ සුද්ධ සබත් දවස් කවද්ද දුන්නේ කියලා? මම කියන්නේ සතියේ සෑම සතියකම 7 වෙනි දවස. උන්වහන්සේ මේ සබත් දවස දුන්නේ කවද්ද? මිනිසයා පව කරන්නට පෙර ඡායාවක් ලෙස නොවේ. ඡායාවක් ලෙස සබත් දවස දුන්නේ නැහැ. එහෙනම් මොනව සදාද? මෞංකාරයන් එක කාලය ගත කරන පිණිස. දවස් 6කින් ලෝකෙම වල උන්වහන්සේටයි තව දවසක්. අයි උන්වහන්සේ දවසක් අපිට කියන්න පුළුවන්ද සතියේ දවස් 7ම සබත් කියලා නැහැ. එහෙම සුද්ධ ලිවිල කොහෙවත් දීලා නැහැ. සුද්ධ ලිවිල කියන්නේ ඒ දවසට ආශිර්වාද කොට ඒ දවස විසුද්ධ. ඉංග්‍රීසියෙන් කියනවා sanctified කියලා. ඔයලා බලන්න ඉංග්‍රීසි ඩික්ෂනරි මොකද්ද මේ sanctified කියලා කියන්නේ? set apart. අනිත් දවස් වලින් මේ දවස වෙන් කළා. මොනවටද? උන්වහන්සේ සමග නමස්කාරය පිණිස. ඒ නිසා මේවා තමයි සත්‍ය අසත්‍යයට මුසු කරලා මිනිස්යාගේ මනස කාලා මිනිස්යාව නාස්ති කරලා ක්‍රිස්තියානි සෙනගව මුලා කරලා තිබෙනා වූ මුලා කිරීම. මේවායින් තමයි පරිස්සම් වෙන්න කියලා උන්වහන්සේ කියන්නේ. නා සුද්ධ ලීවිල්ලට අපි කීකරු වෙනවා මිසක් මිනිස්සු ඉගැන්වීම වලට දේවගතිවරයෙක් සුද්ධ ලීවිල ගන්නනවා නම් ඔබගේ යුතුයකම මගේ යුතුයකම ඒක යන්න ඕන. ජීවචනේ කියනවා යසාගේ පොතේ 8 වෙනි පරිච්ඡේදය 20 වෙනි පදේ. මොකද්ද? ව්‍යවස්ථාවද සාක්ෂිත වෙතට යමු. ඒ හැටියට වුන් නොකියුවොත් උන්ට පහන් වීමක් නැත. ඒක මහාචාර්යෙක් වෙන්න පුළුවන්, ධර්මාචාර්යෙක් වෙන්න පුළුවන්, මහාචාර්ය උපාධිය ගත්ත කෙනෙක් වෙන්න පුළුවන්, දේව ධර්මාචාර්යවරයෙක් වෙන්න පුළුවන්, දේවගතිවරයෙක් වෙන්න පුළුවන්. මොන පුද්ගලයා වුණත් ඒ උගන්වන දේ සුද්ධ ලීලට එකඟ වෙන්න ඕන. මොකද කොට මම දෙනවා උදාහරණයක් පේත්‍රස් ගැන. පේත්‍රස්ගෙන් ඇහුවා මම යේසුස් වහන්සේ ඇහුවා මම කවුද කියලා. පේත්‍රස් ගෝලයන්ගෙන් අහපුලා පේත්‍රස් කිව්වා ඔබ දෙවියන් වහන්සේගේ පුත්‍රයා. යේසුස් වහන්සේ කියනවා පේත්‍රස් මේ දේ ඔබට එල්තරව කරේ සුද්ධාත්මයන් ස්වර්ගයෙන් තමයි මේ දේ එල්තරව කරේ කියලා. ඒක කියලා පැය ගණනක් යන ඉස්සලා යේසුස් වහන්සේ කතා කරලා කියනවා සාතන් මා පස්සට යව නුඹ මට බාධාවක් කියලා. ඒ නිසා එකම පුද්ගලයා තුලින් නිවැරදි දේ සහ වැරදි දේන්ට තිබෙන ඉඩ ප්‍රස්තාව වැඩි. ඒ තමන්ගේ ජීවිතේ කොපමණ දුරට දෙවියන් වහන්සේට යටත් කර තිබෙනවද? එපමණ දුරට ඔහුගේ සිත තුළින් මම වුණත් එහෙමයි. මම මේ උගන්වන දේ ඔබගේ යුතුයකම සිද්ධ ලියවිල්ලට එකගද නැද්ද කියලා සොයා බැලීම. එකඟ නැත්නම් ඔබගේ යුතුයකම ඒ දේ මට ප්‍රසිද්ධියේ මට මගේ YouTube channel එකේ ගොඩක් අය මට ප්‍රශ්න අහලා එවනවා. ඒවට මම සුද්ධ ලියවිල්ලෙන් උත්තර දෙන්නේ. මගේ අර්ථකථන නෙවෙයි මේ සියල්ල සුද්ධ ලියවිල්ලෙන් ඔබට පෙන්නන්නේ. ඒ නිසා සුද්ධ ලියවිල්ලයි අපේ එකම කේන්ද්‍රස්ථානේ. එකම පදනම. ඒ නිසා ඔබ උත්තර සොයන්න ඕනේ සුද්ධ ලියවිල්ලේ. එතන සුද්ධ ලියවිල්ලේ යම් දෙයක් කියනවනම් ඔබ එකහෙලා ඒ පිළිගන්නට ඕනේ. මතක තියාගන්න. දැන් සහෝදර සහෝදරි සුද්ධ ලියවිල්ලේ කියන ඡායාවක් ලෙස දුන්නේ මොනවද? මංගල්‍ය දවස්,
සබත් දවස් පරණ කිව්වේ අපිට හම්බ වෙනවා සබත් දවස් මොනවද ඒ ඡායාවක් ඇටියට දුන්නා වූ දේවල් ඒ සබත් දවසක් හම්බ වෙන නිසා මෙතන කතා කරන්නේ ශුද්ධ ආඥා දසේ උන්වහන්සේගේ ඇඟිල්ලෙන් ලියලාද ව්‍යවස්ථාව ගැන නොවේ. දැන් අපි යනවා ඊළඟ කොටසට. දැන් මගේ ආන්න තියෙන ප්‍රශ්නේ දසපනතේ 50 කීයක් අඩංගු වෙනවද? සමහරවිට ඔබට මේක මොඩ ප්‍රශ්නයක් ඇටියට දැනෙන්න පුළුවන්. මොකද මෝසෙස්ට 50 ගණනාවක් දුන්නා. පවත් ගොඩාක් දුන්නා. නමුත් අපි දන්නවා උන්වහන්සේගේ ඇඟිල්ලෙන් ලියලා දුන්නා ශුද්ධ ආඥා දසේ. ඔබ දන්නවද උන්වහන්සේ මේ පරණ ගිවිසුමේ අපිට පැහැදිලිව සාක්ෂීන් තිබෙනවා උන්වහන්සේගේ ඇඟිල්ලෙන් ලියලා ආඥා දසේ තා මෝසෙස්ගේ ව්‍යවස්ථාව අතර උන්වහන්සේ පැහැදිලි වෙන් කිරීමක් කරලා තිබෙනවා. මේ වෙන් කිරීම මිනිස්සු දන්නේ නැහැ. විශේෂයෙන් උගන්වන ගුරුවරුන් දන්නේ නැහැ. දේවගතිවරුන් දන්නේ නැහැ මේ වෙන් කිරීම පරණ ගිවිසුමේ ලියා තිබෙන බව. ඒ වෙන් කිරීම බලන්න ඔබ ඉදිරියේ තබා තිබෙනවා හරියට පැහැදිලිව. ඒ නිසා යම් කෙනෙක් උත්සාහ කරනවා නම් දසපනත 90ක් හරි 100ක් හරි මිශ්‍ර කරලා ඒ දසපනත නියෝගවල ලියවිල්ල හා චාරිත්‍ර ව්‍යවස්ථාව හැටියට මේ දසපනතත් එකතු කරලා හඳුන්වන්න මතක තියාගන්න. ඒක දෙවියන් වහන්සේගේ ශුද්ධ වූ සත්‍යතාවයෙන් නිෂ්ප්‍රභා කරන්නට ගන්නා වූ රැඩිකල් උත්සාහය හිතුවක්කාර උත්සාහයක් බව ශුද්ධ ලියවිල්ලේ තානුව අපි පැහැදිලි කර ගන්නා කරනවා. ඒ නිසා මොනම හේතුවකට දෙවියන් වහන්සේගේ ඇඟිල්ලෙන් ලියලාද ව්‍යවස්ථාව මෝසෙස්ගේ ව්‍යවස්ථාවත් එක්ක මිශ්‍ර කරන්න හැකියාවක් නැහැ. මොකද ඒකට හේතුව උන්වහන්සේ සාක්ෂීන් දීලා තිබෙනවා. බලන්න දීලා තියෙන සාක්ෂිය මෙතන. චාරිත්‍ර විශේෂයෙන් අපි කියනවා සෙරමෝනියල් ලෝ කියලා. සහ දිව්‍ය නීතිය මොරල් ලෝ එකට නොවූ බවට දේව වචනේ පැහැදිලිව ධනාත්මකව උන්වහන්සේ සාක්ෂීන් දීලා තිබෙනවා. මතක තියාගන්න. උන්වහන්සේ මිය ගියා. උන්වහන්සේ මලුන්ගෙන් උත්ථානයට පස්සෙත් උන්වහන්සේගේ ඇඟිල්ලෙන් ලියලාද මේ ශුද්ධ ව්‍යවස්ථාව සදාකාලික බව අපිට ශුද්ධ ලියවිල්ලේ සඳහන් වෙනවා. දැන් අපි බලමු මේ වෙනස කොයි විදියටද උන්වහන්සේගේ ඇඟිල්ලෙන් ලියලාද දිව්‍ය ව්‍යවස්ථාව සහ මෝසෙස්ගේ ව්‍යවස්ථාව අතර වෙනස පරණ ගිවිසුමේ පැහැදිලිව සඳහන් කරලා තිබෙන්නේ කියන කාරණේ. ඔබගේ අවධානය යොමු කරන්න කැමති දෙක රාජාවලිය පොත. දෙක රාජාවලිය පොතේ 21 වෙනි පරිච්ඡේදයේ 8 වෙනි පදයේ මෙන්න මෙහෙම කියනවා. මහා විසින් ඊශ්‍රායල් වරුන්ට අනකරන සියල්ල ප්‍රකාරයටද දෙක රාජාවලිය පොතේ මම කියවන්නේ 21 වෙනි පරිච්ඡේදයේ 8 වෙනි පදයේ මහා විසින් ඊශ්‍රායල් වරුන්ට අනකල සියල්ල ප්‍රකාරයටද මගේ මෙහෙකරු මෝසෙස් වුන්ට අනකල මුළු ව්‍යවස්ථාවේ ප්‍රකාරයටද මතක තියාගන්න. දෙවියන් වහන්සේ කියනවා මම මගේ ඊශ්‍රායල් වරුන්ට දුන්න අන 50ක් මා විසින් ඊශ්‍රායල්න්ට අනකල සියල්ල ප්‍රකාරයටද ඔන්න පළවෙනි කොටස. මගේ මෙහෙකරු මෝසෙස් වුන්ට අනකල මුළු ව්‍යවස්ථාවේ ප්‍රකාරයටද බලන්න පැහැදිලි වෙන්වීම උන්වහන්සේ කර තිබෙන ඇති. මෙන්න මගේ නීතිය. ස්වර්ගීය නීතිය. මොකද ඔබත් මාවත් කැඳවලා තිබෙන්නේ ස්වර්ගීයයන් හැටියට. මේ වචනේ කියනවා නුඹලා වනායි තෝරාගත් වංශද රාජකීය පූජකයද සුද්ධ වූ ජාතියක් දෙවියන් වහන්සේ සන්තක සෙනකටත වන්නා වූ කියලා. අලුත් ගිවිසුමේ කතා කරනවා. ඒ විතරක් නෙමෙයි උන්වහන්සේ අලුත් ගිවිසුමේ කතා කරනවා නුඹලාගේ නාගරිකත්වයේ ස්වර්ගෙහි අපි ස්වර්ගීය. එහෙනම් ස්වර්ගීයයන් හැටියට ඔබ ස්වර්ගීය නීතියට කීකරු වෙන්න ඕන. දේවචනේ පැහැදිලිව කියනවා අපි ඔබත් මමත් මේ ලෝකයේ විදේශිකයන් ආගන්තුකයන්. හේබ්‍ර පොතේ 11 වෙනි පරිච්ඡේදයේ කතා කරනවා. ඒ නිසා මතක තියාගන්න අපිට අදාළ වෙන්නේ ස්වර්ගීය නීතිය. දෙවනුව මේ පොළවේ නීතිය. මතක තියාගන්න. මොකද අපි ස්වර්ගීයයන් නිසා. මේකත් මම මේ දේශනේ මේ රාමචන්ද්‍ර දේවගත්තුමාගේ දේශන අහනකොට කිව්වේ අපිට ඕන දවසක සබත් පැවැත්වුවේ ඒක රටක මොකද්ද අපි කියනවා මේ බඳ පෙරදිර රටවල පවත්වන්නේ නැත්නම් නිවාඩු දවස සිකුරාදා පවත්වන්නේ. සමහරදා ඉරිදා පවත්වන්නේ. යෙදෙව් දේශයේ ඉස්රායල් දේශයේ සෙනසුරාදා පවත්වන්නේ. එහෙම කියලා නෑ දෙවියන් වහන්සේ. උන්වහන්සේ 7 වෙනි දවසේ තිබෙන්නේ උන්වහන්සේ නමස්කාර කරන්න. එහෙමනම් එදා සද්දක් මේජක් නැත්නම් හනනියා මිෂාල් අසරියාටත් තිබුණානේ. මේක රාජ්‍ය නීතිය කියලා රූපෙට නමස්කාර කරන්න. අයි උන්නකොලේ. ශුද්ධ ලියවිල්ල සත්‍යතාවයේ ඉදිරියේ රාජ්‍ය නීතිය රාජ්‍ය නීතිය නැමෙන්න බෑ. මොකද අපේ නාගරිකත්වයේ ස්වර්ගයේ පළමු ස්වර්ගීය නීතිය දෙවනුව මේ පොළොවේ නීතිය. ඒක මතක තියාගන්න ඕනේ. දේවචනේ පැහැදිලිව මෙතන පෙන්නනවා වෙනස මහසේ වෙනස පෙන්නනවා. මගේ ව්‍යවස්ථාව මගේ නීතිය ස්වර්ගීය ව්‍යවස්ථාව මෙන්න මෝසෙස් දුන්නා ව්‍යවස්ථාව.
බලන්න දානියල්ගේ පොතේ 9 වෙනි පරිච්ඡේදයේ 11 වෙනි පදේ පැහැදිලිව කතා කරනවා. මොකද එසේය සියලු ඊශ්‍රායලවරු ඔබගේ ව්‍යවස්ථාව කඩකොට දානියල් යාඥා කරනවා ඔබගේ ව්‍යවස්ථාව කැඩුවා ඊශ්‍රායලවරු. ඒ විතරක් නෙවෙයි. මෙසේ අප දානියල් 9:11 කියන්නේ. මෙසේ අප උන්වහන්සේට විරුද්ධව පව් කළ බැවින් දෙවියන් වහන්සේගේ මෙහෙකරු මෝසෙස්ගේ ව්‍යවස්ථාවේ ලියා තිබෙන ශාපයද දිවුරුමද අප කෙරෙහි වගුරුවා තිබේ. මෙතන හරි ලස්සනට කියනවා ශාපය. ඔබට මතක ඇති අලුත් ගියස් මේ කතා කරනවා ව්‍යවස්ථාවේ ශාපෙන් අපව මුදාගත්තායි කියලා. මතක තබා ගන්න දයාපර සහෝදරය මෙතන පැහැදිලි කියනවා දෙවියන් වහන්සේගේ මෙහෙකරු මෝසෙස්ගේ ව්‍යවස්ථාවේ ලියා තිබෙන ශාපයද දිවුරුමද අප කෙරෙහි වගුරුවා දී තිබේ. මෙතන දානියල් පැහැදිලි දානියල් දැනගෙන හිටියා දෙවියන් වහන්සේගේ ව්‍යවස්ථාව මොකද්ද? මෝසෙස්ගේ ව්‍යවස්ථාව මොකද කියන කාරණේ. මේ දෙක ලස්සනට පැහැදිලි වෙන්වීමක් කරලා දානියල් පැහැදිලි කරලා දී තිබෙනවා. පළමුව කියන්න ඕන අපි කිසිම කෙනෙක් ව්‍යවස්ථාව පැවැත්වීමෙන් ධර්මිෂ්ඨ වෙන්නේ නැහැ. ඒක මම කියන්නට ඕනේ. උන්වහන්සේගේ අනුග්‍රහය කරනකොටගෙන අපි ගැලවීම ලබන්නේ. මේ අනුග්‍රහය කියන දේ මං සුදු අන්තනවා ඒ දෙයගත්තුමාට හරි ලස්සනට විස්තර කරනවා. ඒ අනුග්‍රහය කියලා කියන්නේ මොකද්ද? අනුග්‍රහය කියලා කියන්නේ අපිට අපි උපදේකට කියන්නේ අපිට හිමි නැති දෙයක්. අපි කවදාවත් ඒකට හිමි නැති දෙයක්. අපි ඒකට උරුමයක් නැති දෙයක් අපිට ලැබෙන දෙයට තමයි මේ අනුග්‍රහය කියලා කියන්නේ. මේක තමයි සැබෑ වූ අර්ථය. ඒ කියන්නේ අපි වටින්නේ නැහැ ඒ දේ හිමි කරගන්න. ඒ නොවටිනාදී අපි නොවටිනා ඔබටත් මටත් උන්වහන්සේ දී තිබෙන දේ තමයි අපි අනුග්‍රහය කියලා කියන්නේ. එතකොට මේ අනුග්‍රහය කාටද අවශ්‍ය කියන කාරණේ අපි ඉදිරියේදී නැත්තම් මේ දේශනාවේදී කතා කරන්න යනවා. ඒ නිසා ඔබට පැහැදිලි දානියල් කතා කරන මේ වෙනස හරිය ලස්සනට. මෙන්න දෙවියන් වහන්සේගේ ව්‍යවස්ථාව ඔබගේ ව්‍යවස්ථාව කැඩුවා ඊශ්‍රායලවරු. ඔබගේ ව්‍යවස්ථාව විතරක් නෙමෙයි. මෝසෙස්ගේ ව්‍යවස්ථාව කඩලා ඒ මෝසෙස්ගේ ව්‍යවස්ථාව ලියා තිබෙන ශාපයට උරුමකම් කිව්වා. දැන් සහෝදර සහෝදරිය දෙවියන් වහන්සේගේ ව්‍යවස්ථාවේ කිසිම ශාපයක් අන්තර්ගත වෙලා නැහැ. මතක තියාගන්න. නමුත් කොහෙද? මෝසෙස්ගේ ව්‍යවස්ථාවේ බොහෝ ශාපයන් ඇතුළත් වෙලා තිබුණා. කීකරුකමේ ආශිර්වාද, අකීකරුකමේ ශාප ලියා තිබුණා. බලන්න ද්විතීය කතාව 4 වෙනි පරිච්ඡේදයේ 13 වෙනි පදේ මොනවද කියන්නේ? නුඹලා උන්වහන්සේට පවත්වන්නට අනකල තමන් වහන්සේගේ මට පේන ගිවිසුම වන ආඥා 10 නුඹලාට දන්වා දී ඒවා ගැල්ලාලි දෙකල යූසේක. උන්වහන්සේ නුඹලාට පවත්වන්නට අනකල තමන් වහන්සේගේ ගිවිසුම වන ආඥා 10 නුඹලාට දන්වා දී ඒවා ගැල්ලාලි දෙකල යූසේක. උන්වහන්සේගේ ඇඟිල්ලෙන් උන්වහන්සේ ලිව්වා නික්කම 31:18 කියනවා. උන්වහන්සේ සීනයි කන්ද පිටදී මෝසෙස් සමග කතා කෙලවරු කල දෙවියන් වහන්සේගේ ඇඟිල්ලෙන් ලියන ලද ව්‍යවස්ථාව මෝසෙස්ට කියනවා ලියා ගන්නටයි කියලා. උන්වහන්සේගේ ඇඟිල්ලෙන් ලියපු ව්‍යවස්ථාව උන්වහන්සේගේ ඇඟිල්ලෙන් ලියලා අද මොකද කරලා තියෙන්නේ? ඒක වෙනස් කරලා. මොනවා කාටද තියෙන හයිය කාටද තියෙන බලය දෙවියන් වහන්සේගේ ව්‍යවස්ථාව වෙනස් කරන්න උන්වහන්සේවත් වෙනස් කරපු එක. ආදම් සයව පව් කළ අවස්ථාවේදී ලුසිෆර් පව් කළ අවස්ථාවේදී උන්වහන්සේගේ ස්වර්ගීය නීතිය උන්වහන්සේ වෙනස් කරන්නට ගියේ නෑ. මිනිස්යන්ට කොහෙද හයියක්? අද මොකද කරලා තියෙන්නේ? දෙවෙනි පනත සම්පූර්ණයෙන්ම අයින් කරලා රූප නමස්කාර කරන්නට එපා කියන දේ සම්පූර්ණ අයින් කරලා දාලා ඔබ හොයලා බලන්න කතෝලික සභාවේ දසාඥා පනතේ රූප නමස්කාර කරන්නට එපා කියන එක සම්පූර්ණ ගලවලා දාලා හතරවෙනි පනත සම්පූර්ණ ඉරුදුරන් ණයමංගල දින නිවාඩු කරනවා කියලා වෙනස් කරලා ඊළඟට ඔබ යනවා දැන් 59යි නේ. එතකොට හතරවෙනි පනත ගලවපුවම 59යි. මොකද කරේ ඊට පස්සේ? හතරවෙනි පනත වෙනස් කෙරුවා. දෙවෙනි පනත ගලවලා උදුරලා දැම්මා. ඊළඟට 50 හදාගන්න ගියා අන්වස්තු ආසන කරව කියන කාරණේ දෙකට කඩලා මොකද කරේ? පරදාලා ආලේන කරව අන්වස්තු ආසන කරව කියලා හැදුවා 50. මතක තියාගන්න එල්දර අපතේ කියනවා මේ වචන වලට එකතු කරන මම මේ බයිබල් පදේ කියවන්නම් අන්තිම පිටුව තියෙන්නේ ඔබට. මේක හරි භයානක තත්ත්වයක්. දෙවියන් වහන්සේගේ වචනයට කිසි දෙයක් එකතු කරන්නටවත් අඩු කරන්නටවත් බෑ. මම කියනවා 22 වෙනි පරිච්ඡේදයේ 18 වෙනි පදේ. මේ පොතේ අනාගත වාක්‍ය වචන අසන සියල්ලට මෙසේ සහතික කළ යුතුයි. යමක් මේ වචනට වලට එකතු කරන්නේ නම් දෙවියන් වහන්සේ මේ පොතේ ලියා තිබෙන පීඩාවට එකතු කරනසේක. මතක තියාගන්න. එල්දර පොතේ කතා කරනවා පීඩා 7ක් ගැන. මේ පීඩා 7 එකතු කරනවා
මේ පොතේට යමක් එකතු කරනවා නම් යමක් මේ අනාගත වාක්‍ය පොතේ වචන වලින් යමක් අහක් කරන්නේ නම් මේ පොතේ ලියා තිබෙන ජීවන වෘක්ෂයෙන්ද සුද්ධ නුවරින්ද දෙවියන් වහන්සේගේ කොටස කොටසින් අහක් කරනවායි කියලා. ඒ නිසා පරිස්සම් වෙන්න ඕන. සුද්ධ ලියවිල්ලට එකතු කරන්න හොඳ නැහැ. අදත් මිනිස්සු ගුරුවරු දේවගතිවරු මොකද කරන්නේ? සුද්ධ ලියවිල්ලට එකතු කරනවා. අයි අරගෙන එන්නේ ඔළුවේ තියෙන්නේ පරණ දේවල් අරගෙන ඇවිල්ලා ඒවා ලස්සනට මිශ්‍ර කරලා දෙනවා මිනිස්යන්ට අඳුරේ ගිල්ලලා නැත්තම් අන්ධකාරයේ අතපත ගන්නවා ඒ දේවල් දෙනවා මේක හරි භයානක තත්ත්වයක්. ඒ නිසා ඔබට මට ප්‍රශ්නයක් තිබෙනවා නම් ඒ ප්‍රශ්නේ විස්තරගත යුත්තේ ශුද්ධ ලියවිල්ල බයිබල් පාඩ අරගෙන. මෙතන පැහැදිලිව කියනවා. බලන්න ඊට පස්සේ නික්මයාව 31 18 උන්වහන්සේගේ ඇඟිල්ලෙන් ලියන ලද ලියවිල්ල කොහෙද තියන්න කිව්වේ? කොහෙද තියන්න කිව්වේ කියන කාරණේ අපි මෙතනදී ඉගෙන ගන්න ඕන. උන්වහන්සේ මෙතනදී කියනවා කොහෙද තියන්න කිව්වේ? මේ ඇඟිල්ලෙන් ලියලාද ගල්ඇලි දෙක කොහෙද තියන්න කිව්වේ කියලා අපි ශුද්ධ ලියවිල්ලේ ලියල්ම හොයලා දැනගමු. හැබැයි මෝසෙස්ගේ ව්‍යවස්ථාව නික්මයාව 31 9 කියනවා මෙසේ මෝසෙස් මේ ව්‍යවස්ථාව ලියලා ස්වාමීන් වහන්සේගේ ගිවිසුම් පෙට්ටිය ගෙනන ලෙවී පුත්‍රයන්ට පූජකයන්ට සහ වැඩිමල්ලන්ට බාර දුන්නායි කියලා කියනවා. දැන් බලමු ඔබ දන්නවා උන්වහන්සේගේ ඇඟිල්ලෙන් ලියලාද ව්‍යවස්ථාව කොහෙද තිබුණේ? ගිවිසුම් පෙට්ටිය ඇතුලේ. ඒ පෙට්ටිය ඇතුලේ තිබුණායි කියලා කියනවා. බලන්න ඒ පරණ ගිවිසුමේ අපිට පැහැදිලිව හම් වෙනවා ගිවිසුම් පෙට්ටිය ඇතුලේ තමයි උන්වහන්සේගේ ඇඟිල්ලෙන් ලියලාද ව්‍යවස්ථාව තිබුණේ. හැබැයි මෝසෙස්ගේ ව්‍යවස්ථාව කොහෙද තිබුණේ? නික්මයාම 31 වෙනි පරිච්ඡේදයේ 24 සිට 26 දක්වා කියන කොමග තවද මෝසෙස් මේ ව්‍යවස්ථාවේ වචන තීන්දුවකම පොතන ලියලා නිව කර කල්ලි ද්විතීය කතාව පොතේ 31 වෙනි පරිච්ඡේදයේ 24 සිට 26 දක්වා මම නැවත වාරයක් මගේ ස්ක්‍රීන් එක අරගෙන මම නැවත වාරයක් ෂෙයා කරන්නම්. මොකද නැත්තම් මට හිතනවා මේක මම විශ්වාස කරනවා ඔබට මේ කරන රෙකෝඩින් එකේදී ඔබට මේ බයිබල් පාර පෙරනවා ඇති කියලා. ද්විතීය කතාව පොතේ 31 වෙනි පරිච්ඡේදයේ 24 සිට 26 දක්වා කියනවා. ඔහු කතා කරලා වුණාට පස්සේ සියලු දේවල් පොතක ලියලා ස්වාමින් වහන්සේගේ ගිවිසුම් පෙට්ටිය ගෙන යන ලෙවරුන්ට මොසෙස් අනකරමින් මේ ව්‍යවස්ථාව පොත රැගෙන මොසෙස් ලිව්වා ව්‍යවස්ථාව පොත රැගෙන මේ ඒ නුඹලාට විරුද්ධව සාක්ෂියක් වෙනස යන්න කොලොසි පොතට. කොලොසි පොතේ මොනවද කියන්නේ? මෙතනම තියෙනවා බයිබල් පාඩේ 2:14 අපට විරුද්ධව අපට එදිරිව තිබුණා වන්න මොසෙස්ගේ ව්‍යවස්ථාව මොසෙස්ම කියනවා මේක නුඹලාට විරුද්ධව එදිරිව සාක්ෂියක් තිබෙන්න තිබෙන පිණිස නුඹලාගේ දෙව් ස්වාමීන් වහන්සේගේ ගිවිසුම් පෙට්ටිය ළඟ තබා. ඇතුලේ නෙමෙයි. ඇතුලේ දෙයක් තිබුණා. ඒ තමයි උන්වහන්සේගේ දිව්‍ය ව්‍යවස්ථාව. ඇඟිල්ලෙන් ලියලාද ව්‍යවස්ථාව ඒ ගිවිසුම් පෙට්ටිය ඇතුලේ තිබුණා. මේ මොසෙස්ගේ ව්‍යවස්ථාව ළඟ තබන්නට කියලා කියනවා. ඔබට පේනවා දැන් පැහැදිලි වෙන්කිරීමක් උන්වහන්සේගේ දිව්‍ය ව්‍යවස්ථාව සහ මොසෙස්ගේ ව්‍යවස්ථාව අතර කර තිබෙනවා. මේක මනුෂ්‍යයන් පටලගෙන මනුෂ්‍යයන් මන් දන්නේ නොදන්නා කමින්ද නැත්තම් හිතාමතාම මේ දේ කරනවාද කියන කාරණේ පැහැදිලිව අපි තේරුම් ගන්න ඕන. දිව්‍ය ව්‍යවස්ථාව ලිබුරු තානේ නික්මයා 25 16 මොකද කියන්නේ? මා විසින් ඔබට දෙන සාක්ෂිය පෙට්ටියේ හිත බාපන්න ඇතුලේ තියන්න කියලා කියනවා. හැබැයි මොසෙස්ගේ ව්‍යවස්ථාව මොසෙස් කියනවා එළියේ තියන්න කියලා ගිවිසුම් පෙට්ටියේ. අපේ සහෝදර සහෝදරි උන්වහන්සේ මේ පුමන මහත් සාක්ෂීන් උන්වහන්සේ ඔබට දී තිබෙනවා. දැන් අපි තේරුම් ගන්න ඕන මොකද්ද අපිට එරෙහි වෙලා තිබෙන්නේ? පැහැදිලිවම මොසෙස්ගේ ව්‍යවස්ථාව මං කිව්වා මොසෙස්ගේ ව්‍යවස්ථාව පැහැදිලිව ඒ ශාපය ඒ වගේම විරුද්ධ පිණිස එදිරිවන පිණිස මොකද කරේ? මේ දේ මොසෙස්ගේ ව්‍යවස්ථාවේ ලියා තිබුණා. දැන් මේ ලියා තිබුණේ මොනවද මේ ව්‍යවස්ථාවේ ලියා තිබුණේ? අපිට හම්බ වෙනවා ඒකම කොලොසි පොතේ 7 වෙනි පරිච්ඡේදය 16 කෑම බීම ගැන මංගල දැන් සමක තව කෙනෙකුට හිතන්න පුළුවන්. එතකොට අපිට ඕන දෙයක් කන්න පුළුවන්ද කියන දේ ක්‍රිස්තුමාසේ කුරුසේ පූජාවෙන් එකත් කෑම පිළිබඳව තිබෙන ඒක මෙතනක ඕන දෙයක් කන්න පුළුවන්. ඒ වචනේ කියනවා නුඹලාගේ ශරීරයන් මොකද්ද? දෙවියන් වහන්සේට පිළිගත යුතු මාලිගාව. නුඹලාටම අයිති නැත. නුඹලා මිනියට ගන්න ලැබුවේ. නුඹලාගේ ශරීරයෙන් දෙවියන් වහන්සේට ගෞරව දෙන්න කියලා. මතක තියාගන්න. අපි මේ දේවල් ඉදිරියේදී ඉගෙන ගනිමු. නමුත් අපි දැනට මේ පාඩමට එමු. ඒ නිසා අපේ අවධානය මේ පාඩමට වෙනසක් මතක තියාගන්න ඕන. දිව්‍ය ව්‍යවස්ථාවෙන් කරන්නේ මොකද්ද? ඔබටත් මටත් පාපය පෙන්ලා දෙනවා.
බලන්න රෝම පොතේ 7 වෙනි පදේ මොනවද කියන්නේ කියලා 7 වෙනි පරිච්ඡේදයේ 7 වෙනි පදේ. දැන් පැහැදිලි වෙන් කිරීමක් ඔබ දකිනවා. එතකොට දිව්‍ය ව්‍යවස්ථාවෙන් කරන දේ අපි තේරුම් ගන්නට ඕනේ. දිව්‍ය ව්‍යවස්ථාව ඡායාවක් නෙවෙයි. දිව්‍ය ව්‍යවස්ථාව දුන්නේ පාපයට පෙර. ඒක අපි තේරුම් ගන්නට ඕන. ඒක උන්වහන්සේ සුදු සබත ගත්ත පාපයට පෙර උන්වහන්සේ දුන්නේ. ඡායාවක් නොවේ. මොකද ඒකට හේතුව ඡායාවන් ආවේ පාපයට පසු. මිනිසයා පව් කළාට පස්සේ තමයි ඡායාවන් මිනිසෙන්ට දුන්නා. ඒ ඡායාවේ කතුරුවරයා නැත්තම් ඡායාවේ ප්‍රධානියා පෙන්වන්නට. අපි ගලුම් කර යේසුස් වහන්සේ පෙන්වන්නට. එතන සබත් දවස් තිබුණා. සබත කියන්නේ නිවාඩු. ඒ නිසා ඔවුන්ට සබත් දවස් දීලා මංගල්‍ය දවස් සබත් දවස් හැටියට නියම කළා. ඒවා අපි තව පොඩ්ඩක් ඉගෙන ගන්න යනවා. ඒ නිසා මෙතන පැහැදිලිව කියනවා. කාමීච්ඡාචාරයේ මේ කීම බොරු කීම මේ දේවල් පාපයට නැත්නම් ක්‍රිස්තුවන්සේගේ කුරුසී පූජාවට පෙරත් පාපය ඊළඟට ඒවා පාපයට නැත්නම් ක්‍රිස්තුවන්සේ කුරුසී පූජාවට පසුවත් ඒක පාපයමයි. ඒ නිසා මෙතන පැහැදිලිව රෝම 7 කියනවා මොකද? එසේ වීනම් කුමක් කියමුද? ව්‍යවස්ථාව පාපයේද? එසේ නොවේවා. නමුත් ව්‍යවස්ථාවෙන් දැන නොගත්තා නම් පාපය කුමක්දයි මා නොදැන සිටනවා ඇත. මංසද තණ්හා නොවන්නේ ව්‍යවස්ථාවේ කියාත් නොතිබුණෝ නම් තණ්හාව කුමක්දයි මා නොදැන සිටනවා ඇත. ඒ නිසා මතක තියාගන්න ඕන. ව්‍යවස්ථාව කරන්නේ ඔබටත් මටත් පාපය පෙන්වා දීම පමණයි. ව්‍යවස්ථාවෙන් ඔබත් මමත් ගලවන්නේ නැහැ. තර්පිත කරන්නේ නැහැ. ඒ කරන්නේ ක්‍රිස්තුස් වහන්සේගේ අනුග්‍රහය කරනකොටගෙන. දැන් අපි ඉගෙන ගනිමු අනුග්‍රහය ව්‍යවස්ථාව අතර තියෙන සම්බන්ධතාවය. රෝම 7 වෙනි පරිච්ඡේදයේ 12 වෙනි පදේ මොනවද කියන්නේ? එබැවින් ව්‍යවස්ථාව ශුද්ධේ පෞල්තුම කතා කරන්නේ. ආඥාව ශුද්ධේ, ධර්මිෂ්ඨේ, යහපත්තේ. මේ දවස්වල ක්‍රිස්තියානියයි බොහෝ දෙනෙක් කතා කරන මේ ශුද්ධකම සම්පූර්ණ කර ගැනීම පිළිබඳව. එතකොට අපි කොහොමද ශුද්ධකම සම්පූර්ණ කරගන්නේ කියන දේ මම ඉදිරියේදී ඊළඟ පාඩමෙන් අපි ඉදිරියේ කතා කරන්න බලාපොරොත්තු වෙනවා. දැන් ගොඩක් අය මේ ශුද්ධකම සම්පූර්ණ කරගන්න දැන් මේ දේවකත් ඉවරත් කියනවා. ඔව් පරණ කිවිසුමේ හිටියට වැඩිය අපි ශුද්ධකම ඇතුව උන්වහන්සේ ඉදිරියේ හැසිරෙන්න ඕනේ කියලා. ඔව් ඒක අපි හොයලා බලමු ශුද්ධ ලීවිල්ලෙන්න කොහොමද ශුද්ධකම සම්පූර්ණ කරන්නේ කිව්වට වැඩක් නැහැනේ. ඒක ශුද්ධ ලීවිල්ල ක්‍රමයට අනුව අපේ ශුද්ධකම සම්පූර්ණ කරගන්න. ඒ නිසා අපි ඉදිරියේ පාඩමේදී අපි ඉගෙන ගනිමු කොහොමද ශුද්ධකම සම්පූර්ණ කරගන්න ඕනේ කියලා ශුද්ධ ලීවිල්ල ලියා තිබෙන්නේ. මනුෂ්‍යාර්ථ කතන නොවේ. හොඳයි අපි ඊළඟට යනවා එපිස පොතේ 6 වෙනි පරිච්ඡේදයට. මෙතන මොනවද කියන්නේ? පෞල්තුමාම කියනවා. මේ දේවල් ලියපු පෞල්තුමාම කියනවා මොනවද? දරවිනි නුඹලාගේ දෙමව්පියන්ට ස්වාමින් වහන්සේ තුල කීකරු වෙන්න. මංසද එසේ කරන්න යුතුය. මේ පෞල්තුමා කියන්නේ. නුඹට වැඩ සිද්ධ වන පිණිසද නුඹේ පොළවේ බොහෝ කල ජීවත් වන පිණිස නුඹේ පියාටත් මවටත් ගෞරව කරන්න. එය පොරොන්දුවක් ඇති පළවෙනි ආඥාවය. සුද්ධ වූ මේ තාගේ පියාටත් මවටත් ගෞරව කරන්නේ කියලා කොහෙද ලියා තිබෙන්නේ? සුද්ධ වූ දසාඥා පනතේ 5 වෙනි පනත. මේක තමයි පොරොන්දුවක් තිබෙන එකම ආඥාව. සුද්ධ වූ දසපනතේ. උන්වහන්සේගේ ඇඟිල්ලෙන් ලියලා දිවි ව්‍යවස්ථාවයි. එනිසා වැරදි අර්ථකථන දෙන්නට එපා. පාවුල්තුමා පැහැදිලිව පියාට මාට ගෞරව කිරීම ක්‍රිස්තුස් වහන්සේ කුරුසියේ පූජාවෙන් පෙරත් තිබුණා. පසුවත් ඒ ආකාරයමයි. උන්වහන්සේගේ පැමිණීම දක්වා බලන්න මෙතන මොකද ක්‍රියාපතේ කියන්නේ කියලා. මේ ක්‍රියාපතේ සඳහන් කරනවා පරිසවරු ක්‍රියා 15 වෙනි පරිච්ඡේදයේ 5 වෙනි පදේ මොනවද කියන්නේ? නමුත් අදහා ගත්තා වූ පරිසවරුන්ගේ ලබ්ධයට අයිති වූ සමහරෙක් නැගිට චර්මච්ඡේදනය කරන්නටත් මොසෙස්ගේ ව්‍යවස්ථාව ආරක්ෂා කරන ලෙස ඔවුන්ට ආන කරන්නටත් ඕනෑ කිව්වේ. මේ මෙතන කණ්ඩායම් දෙකක් ඉන්නවා. සමහර ක්‍රිස්තියානියයි කියනවා හරි මොසෙස්ගේ ව්‍යවස්ථාවේ දස ආඥා පදයක් තිබුණා. ඒකත් අපි කරන්න ඕන. මොසෙස් දුන්නා වූ අනිත් සීල මංගල දවසුත් කරන්න ඕනේ කියන කාරණේ. සුදුලිලෙම කියන්නේ නැහැ. සුදුලිල පැහැදිලිව මේ අදහස තමයි කාටද? එදා ඒ පරිසවරුන්ගේ ලබ්ධියට අයිති වූ සමහර අය තුල තිබුණේ චර්මච්ඡේදනය කරන්න ඕන. ඊළඟට මේ මංගල දවස් පවත්වන්න ඕන. මේවා තමයි පෞල්තුම මොනවද කියන්නේ? 1 කොරින්ති පොතේ 7 වෙනි පරිච්ඡේදයේ 19 වෙනි පදේ. දෙවියන් වහන්සේගේ ආඥා පැවැත්වීම මිස චර්මච්ඡේදනය කිසිත් නැත. අචර්මච්ඡේද කිසිත් නැත. දැන් සහෝදර සහෝදරිය කල යුතු දේ සහ නොකල යුතු දේ පෞල්තුමා පැහැදිලිව විස්තර කරනවා. ඔබ දේශනාකාරයේ පොතට ගියොත් දේශනාකාරයේ පොතේ අන්තිම පරිච්ඡේදය මොනවද කියන්නේ?
මේ වනාහි සියලු කාරණා අසන ලදී සියලු කාරණාවල තීන්දුව මේය. එන මොකද මේ ප්‍රඥාවන්ත මනුෂ්‍යයා කියන්නේ? දෙවියන් වහන්සේට බයව උන්වහන්සේගේ ආඥා පවත්වන්න. මේ වනාහි සියලු මනුෂ්‍යයන්ගේ යුතුයකම. සියලු මනුෂ්‍යයන්ගේ යුතුයකම ඊශ්‍රායල් වරුන්ගේ යුතුයකම නෙවෙයි. ඊශ්‍රායල් සියලු මනුෂ්‍යයන්ගේ යුතුයකම හැටියට එතන සඳහන් වෙනවා. උත්පත්ති පොතේ 4 වෙනි පරිච්ඡේදයේ 7 වෙනි පදේ කියන්නේ මොනවද? දසාඥා පරද දුන්නේ කාටද? ඊශ්‍රායල් වරුන්ට. දසාඥා පරද දුන්නේ ඊශ්‍රායල් වරුන්ට. සුද්ධ ලියවිල කියනවා පාපය නම් නොපනත් කමේ කියලා. පනත් කඩ කිරීමේ කියලා. යොහාන් පොතේ පැහැදිලිව කතා කරනවා. පව් කරන සෑම දෙනාම 3 වෙනි පරිච්ඡේදයේ 4 වෙනි පදේ මෙතන ඔබ ඉදිරියේ තබා තිබෙනවා. එක යොහාන්ගේ පොතේ 3 වෙනි පරිච්ඡේදයේ 4 වෙනි පදේ. පව් කරන සෑම දෙනාම නොපනත්කම කරති. පාපය නම් නොපනත්කමය. පනත් කඩ කිරීම. පවුල්තුමා කියනවා මම කොහොමද පාපය දැනගන්නේ? රෝම 7:7 මං නිසා තණ්හා නොවන්නේ. මෙතන කියනවා එසේ විනම් කුමක් කිමුද? ව්‍යවස්ථාව පාපයද? එසේ නොවේවා. නමුත් ව්‍යවස්ථාවෙන් දැන නොගත්තනම් පාපය කුමක්දයි මා නොදැන සිටිනවා ඇත. ඒ නිසා ව්‍යවස්ථාව තිබෙන උන්වහන්සේගේ සුද්ධ දසාඥා පනත තිබෙන්නේ පාපය දැනගන්න. දැන් මේ පාපය දැනගන්න කොහොම බලන්න උත්පත්ති පොතේ මෝසෙස්ට ලිඛිතව දෙන්න පෙර ව්‍යවස්ථාව තිබුණ බවට අපිට සුද්ධ ලියවිල ලැබෙන සාක්ෂියෙන් 4:7 කියනවා. මොකද උත්පත්ති 4:7 නුඹ යහපත කෙරේ නම් පිළි නොලබන්නේද? යහපත නොකොට ඊළඟට ඉන්න නොකරෙහි නම් පාපය දොරකඩ läග සිටී. කායින් කරපු පාපය මොකද්ද? මිනි මැරීමේ පාපය. මතක තියාගන්න දයාබර සහෝදර සහෝදරිය. ඊට ජෝසෙෆ් මොනවද කියන්නේ? උත්පත්ති පොතේ 39 වෙනි පරිච්ඡේදයේ 9 වෙනි පදේ. මට වඩා උතුම් කෙනෙක් මේ ගේ නැත්තේ. නුඹ ඔහුගේ භාර්යාව බැවින් නුඹ මිස වෙන කිසිවක් මට තහනම් කරලා නැත. එයින් මම මේ මහත් දුෂ්ටකම කර දෙවියන් වහන්සේට විරුද්ධව කෙසේ පව් කරන්නේද? යෝසෙෆ් කොහොමද මේක පාපය කියලා දැනගත්තේ? කීවෙනි පනතද? කාමමිච්ඡාචාරය නොකර. සුදුලිල පැහැදිලිව කියනවා. දෙමාපියන්ට උන්වහන්සේ අනකරන ඔබ ඉගෙන ගන්න දේ, ඔබ දසන දේ, දුටු දේ ඔබ දරුවන්ට උගන්වන්නට කියලා. උන්වහන්සේ ලිඛිතව මෝසෙස්ට දෙන අවස්ථාව දක්වාම එක පරම්පරාවකින් තවත් පරම්පරාවකට මේ සුද්ධ වූ ආඥා උන්වහන්සේගේ සුද්ධ වූ නීතිය, ස්වර්ගීක නීතිය, මනුෂ්‍යයාට දුන්නා වූ ඒ සුද්ධ වූ නීතිය වාචිකව පරම්පරාවකින් පරම්පරාවකට පැවතගෙන ආවා. ඊට පස්සේ උන්වහන්සේ සිදු වුණ ඇඟිල්ලෙන් ලියලා දෙන්න. මොකද ඒකට හේතුව මනුෂ්‍යයාට අමතක වෙන නිසා. මතක තියාගන්න මේ දේවල් අපි සුද්ධ ලියවිල්ල අධ්‍යයනය කරනකොට තමයි හොඳටම අපිට පැහැදිලි වෙන්නේ. උත්පත්ති පොතේ 26 වෙනි පරිච්ඡේදයේ 4 සහ 5 ආබ්‍රහම් පවත්වපු බවට අපිට හම්බ වෙනවා. බලන්න. මොකද ආබ්‍රහම්ට කතා කරලා කියන්නේ? ආබ්‍රහම් මගේ හඬට කීකරුව, මගේ නියමයන්ද, මගේ ආඥාද, මගේ පනත්ද, මගේ ව්‍යවස්ථාවද පැවතු හේයින් දුන්න ආශිර්වාද. නුඹේ වංශය ආසේ තරුමෙන්ද වැඩි කරන නුඹේ වංශයට සියලු දේශයන් හිමි කර දෙන්නෙමි. තාපර සහෝදර සහෝදරිය ආබ්‍රහම් සුද්ධ ආඥා උන්වහන්සේගේ ආඥා පැවතු බවට අපිට මේ බයිබල් පාඨය හම්බ වෙනවා. එසේනම් කොලොසි පොතේ කතා කරන දේ මම විශ්වාස කරනවා ඔබට පැහැදිලි වෙති කියලා. කෑම ගැන ලියලා නැහැ, බීම ගැන ලියලා නැහැ. උන්වහන්සේගේ සුද්ධ ආඥා නිසා පැහැදිලි වෙන්වීම කර තිබෙනවා. මෝසෙස්ගේ ව්‍යවස්ථාව සහ දෙවියන් වහන්සේගේ ඇඟිල්ලෙන් ලියලා දිව්‍ය ව්‍යවස්ථාව අතර පරණ ගිවිසුමේ. ඒ නිසා මේ බයිබල් පාඨයට ඔය දේවගති උරුදන්නා වූ තර්ක නිෂ්ප්‍රභ වෙනවා මේ සුද්ධ වූ ආලෝකය තුලින්. මේ අද දවසේදී ඔබ ඉගෙන ගන්න පාඩම තුලින්. ඒ නිසා අපිට මොනම හේතුවකටවත් උන්වහන්සේගේ සුද්ධ වූ ඇඟිල්ලෙන් ලියන ලද්දා වූ ඒ දස ආඥා පනත කුරුසිය යන ගැහුවායි කියලා අපිට කියන්න බෑ. මොකද මෙතන කතා කරන්නේ අමාවක දවස් ගැන, සබත් දවස් ගැන, කෑම ගැන, බීම ගැන. මේ සියල්ලෙන් නියෝජනය කරේ මොකද්ද? උන්වහන්සේගේ කුරුසියේ පූජාව. ඒ නිසා ඒක ගැන අපේ අවධානය යොමු කරන්න ඕන. කෑම බීම ගැන මම වෙනම කතා කරන්නම්. මොකද ඒ මංගල්‍ය කාලයේදී කෑ යුතු දේ, නොකෑ යුතු දේ පැහැදිලිව දැන් පාස්කු මංගල්‍යයේදී පැහැදිලිවම කෑ යුතු දේ, නොකෑ යුතු දේ පිළිබඳව කතා කරනවා. ඒ නැතුව මනුෂ්‍යයාගේ ශරීරයට අවශ්‍ය කරන දේවල් උන්වහන්සේ වෙනම ලියා තිබෙන නිසා ඒවා අපි වෙනම ඉගෙන ගනිමු. ඒක තේරුම් ගන්නට ඕනේ. මොකද මේ දේවල් ඊශ්‍රායල් වලට දැන් ඉස්සෙල්ලා කාටද? නෝවාට දෙනු ලැබුවා. ඒක අපි
සුද්ධ ලියලිනු පැහැදිලිව ඉගෙන ගනිමු. ඒ නිසා ඒවා වෙනම අපි ඉගෙන ගනිමු. දැන් අපි අද ඉගෙන ගන්න දේ පාඩමට අපි යොමු වෙමු. දැන් මෙතන කතා කරන්නේ සෙවනැලි නැත්තම් මෙතන කතා කරන්නේ ඡායාවන් ගැන. ඒ නිසා අපි දන්නවා සබත ඡායාවක් උනේ නැහැ. පෙර එන්ට තිබෙන ඉදිරියෙන්ට තිබෙන දේවල් ඡායාවක් උනේ නැහැ. සබත ගැන කතා කරන්නව සෑම අවස්ථාවකම උන්වහන්සේ කියන්නේ නමස්කාරයේ දවස. නවුන්කාරයන්ව සිහිපත් කරන්නට. ලෝකයේ පටන් ගන්නේ පාපයට පෙර උන්වහන්සේ දුන්නා වූ ඒ සුද්ධ සංකේතය ඡායාවක් හැටියට සබත දීලා නැහැ. ඒක අපි තේරුම් ගන්න ඕන. දැන් ඔබ අපි එක දෙයක් මතක තබා ගන්න ඕන. දැන් ක්‍රිස්තුස් වහන්සේ උදාහරණයක් හැටියට අපි ගත්තොත් උන්වහන්සේ මේ සියලු පුද පූජා ක්‍රම මංගල්‍ය දවස් මේ සියල්ලන්ගෙන් කවද නියෝජනය කරේ? උන්වහන්සේගේ මයික් සමහර වෙලාවට උන්වහන්සේ කරන වූ සේවය, උන්වහන්සේගේ කුර්සී පූජා, උන්වහන්සේගේ මරණය, උන්වහන්සේගේ මලුන්ගෙන් උත්ථාන වීම, පෙන්තකෝස්ත දවසේ විශුද්ධාත්ම වැගරීම මම ඔබ ඉදිරියේ chart එකක් තබා තිබෙනවා. ඒ නිසා ඔබට පුළුවන් මේ chart එක දිහා බලලා මේ කාරණාව බයිබල් පාඩය තුලින්ම තේරුම් ගන්නට. ඒ නිසා අපි පැහැදිලිවම තේරුම් ගන්නට ඕන සබත් දවස් දීලා තිබුණා ඊශ්‍රායල් සෙනඟට. මොනවාද ඒ දීමුණු සබත් දවස්? ඔබ ලෙවි කතාව පොතේ 20 වෙනි පරිච්ඡේදය කියවලා බලන්න. මේ ඔබට සබතක් ඒ කොරණෑ පිඹීමේ මංගල්‍ය, පාස්කු මංගල්‍ය, සමය කිරීමේ මංගල්‍ය මේවට සබත් හැටියට තමයි හැඳින්වෙන්නේ. මේ සියල්ලෙන් නියෝජනය කරේ කාද? අපේ ගැලුම්කර යේසුස් ක්‍රිස්තුස් වහන්සේව. දැන් මේ සබත් දවස් සතියේ දවස්වල තමයි වැටුනේ. මොකද අවුරුද්දකට තමයි මේ මංගල්‍ය දවස් නියම කරේ. ඒ නිසා මේ සබත් දවස් උන්වහන්සේගේ ශුද්ධ වූ ඇඟිල්ලෙන් ලියලා සබත් දවස් එක්ක සමාන කරන්න බෑ. මොකද ඒ සියලු සබත් දවස් ඡායාවක් හැටියට ක්‍රිස්තුස් වහන්සේ කුර්සියේ පූජාව නියෝජනය කරන ඡායාවක් හැටියට දුන්නා. උන්වහන්සේගේ ශුද්ධ වූ දවස පාපයට පෙර මනුෂ්‍යයල දෙන් ලබ. මොකද ඒක ස්වර්ගික නීතියේ කොටසක් නිසා අමතක කරන්න එපා. ඒක පැහැදිලිව අපිට හම්බෙන දෙයක්. දැන් තවත් අපිට හම්බෙන දෙයක් තමයි මම ඔබ ඉදිරියේ තබා තිබෙනවා. මම ඒක මේ ඉතිස්සලා කිව්වා. ක්‍රිස්තුස් වහන්සේ කුර්සියේ පූජාවට පෙර ඔබ බැටළු පූජාව ඔප්පු කළ යුතුමයි. ඒක ඔප්පු නොකළොත් ඔබට ඒදී පාපයේ බවට පත් වෙනවා. ඒක පැහැදිලිවමයි. හැබැයි බැටළු පීඨාවෙන් උන්වහන්සේගේ කුර්සියේ පූජාවෙන් පස්සේ උන්වහන්සේ කුර්සියේ පූජාවේදී දේමාලිකා විතරේ දෙකට ඉරුණා. එතකොට ඒ අවස්ථාවේදී බැටළු පූජාව හමාර බව අපිට පැහැදිලි වෙනවා. එතකොට උන්වහන්සේ කුර්සියේ පූජාවට පෙර ඔබ බැටළු පූජාව ඔප්පු නොකළොත් ඔබට පව කමාව ලැබෙන්නේ නැහැ. හැබැයි ක්‍රිස්තුස් වහන්සේ කුර්සියේ පූජාවෙන් පස්සේ ඔබට බැටළු පූජාව ඔප්පු කිරීමේ අවශ්‍යතාවයක් නැහැ. ඒක ඔබට පාපය වෙන්නේ නැහැ. මොකද පූජාවත් උන්වහන්සේ පූජකයාත් උන්වහන්සේ බවට උන්වහන්සේ දිවුරුමක් ඇතුව හේබ්‍රෙය පොතේ කතා කරනවා. දිවුරුමක් ඇතුව උන්වහන්සේ සහතික වුණායි කියලා කියන කාරණේ. එතකොට හැබැයි ඔබ ක්‍රිස්තුස් වහන්සේ කුර්සියේ පූජාවට පෙර ඔබ හොරකමක් කළා, කාමීච්ඡාචාරය කළා, ඔබ සොරකම් කළා, ඔබට ඒක පාපේ. ඒ වගේම තමයි උන්වහන්සේගේ කුර්සියේ පූජාවෙන් පස්සෙත් ඒක ඔබට පාපේ. අදටත් ඔබට ඒ දේ පාපේ. නිසා අනවබෝධය ඇති කරගන්න එපා. මේ ඉන්න මිත්‍යාවෙන් අපි මිදෙන්නටම අවශ්‍යයි. ඊළඟට අපි යනවා ඔබට ඉදිරියේ මේ සීල දිනවක වන ඔබ ඉදිරියේ තබා තිබෙනවා. සීල මංගල්‍ය දව මංගල්‍ය 7ක් තිබුණා ඔබ ඉදිරියේ තිබෙනවා. මේ මම ඉංග්‍රීසියෙන් ලියලා තිබෙන්නේ. මේක තියෙන්නේ පාස්කු මංගල්‍ය, ඊළඟට මුහුන් නදමු රොටි කන මංගල්‍ය, ඊළඟට අපි කියනවා ෆස්ට් ෆෘට් කියලා කියනවා. ඒක ධාන්‍ය මංගල්‍ය. ඊළඟට හරියටම ඒක සිංහල වචනේ එන්නේ නැහැ. පෙන්තකොස්ත මංගල්‍ය, ඊළඟ හොරණෑ මංගල්‍ය, ඊළඟට සමය කිරීමේ මංගල්‍ය සහ කූඩාරම් මංගල්‍ය. එතකොට මේ අනාදී වශයෙන් අස්වැන්න මෙතන අස්වැන්න මංගල්‍ය පළමු ඵල ගෙරණ මංගල්‍ය. එතකොට මේ දේවල් පිළිබඳව ලියා තිබෙන බයිබල් පාඩ ඔබ ඉදිරියේ තබා තිබෙනවා. ඒක ක්‍රිස්තුස් වහන්සේගේ ජීවිතයෙන් ක්‍රිස්තුස් වහන්සේ තුළින් සම්පූර්ණ වෙච්ච ආකාරය සහ සම්පූර්ණ වෙන ආකාරය පිළිබඳව අපිට ලියා තිබෙනවා. අලුත් ගිවිසුමේ බයිබල් පාඩ අරගෙන ඔබ ඉදිරියේ තබා තිබෙනවා. මම කියන්න යන්නේ නැහැ. ඔබ ඉදිරියේ තිබෙනවා මේකේ. ඒ නිසා ඔබට පුළුවන් ඒ සුද්ධ වූ බයිබල් පාඩ පෙරලලා ඔබට මේ සම්පූර්ණ වෙන්න ආකාරය ක්‍රිස්තුස් වහන්සේ තුළ මේ දේවල් සම්පූර්ණ වෙන්න ආකාරය අපිට තේරුම් බේරුම් කරගන්නට. ඒ නිසා මේක පැහැදිලිව තේරුම් ගන්න හැකියාවක් තියෙනවා. මේ බයිබල් පාඩ ඔබ කියවනු ලැබුවොත් උන්වහන්සේගේ දැන් පාසෝව නැත්තම් ඒ පාස්කු මංගල්‍ය
ක්‍රිස්තුස් වහන්සේගේ ජීවිතය තුළින් පැහැදිලි සම්පූර්ණ වන බව මේ බයිබල් පාඩයේ ඒ වචනේ උන්වහන්සේ පෞල්තුමා කියන අපේ පාස්කුව කවුද? යාග කරන ලද්දේ ක්‍රිස්තුස් වහන්සේ යාග කරන ලද්දේ කියලා. ඒ නිසා උන්වහන්සේගේ මරණය පිළිබඳව මේ සියලු බයිබල් පාඩ ඔබ කියවුවොත් ඒක ක්‍රිස්තුස් වහන්සේ තුළ සම්පූර්ණ වෙන්නා වූ වෙලා තිබෙන ආකාරය සහ ඉදිරියේදී වෙන්න තිබෙන ආකාරය. උදාහරණයක් ඇරෙන්න ඒ හොරණෑ මංගල්‍යය. ඒක සම්පූර්ණ වෙන්නේ ක්‍රිස්තුස් වහන්සේගේ දෙවන පැමිණීමේදී. එතකොට ක්‍රිස්තුස් වහන්සේගේ දෙවන පැමිණීම බලා සිටිනා අය ඔබත් තමයි. ඒ දේදී ඒ හොරණෑ මංගල්‍යය සම්පූර්ණ වෙන්න යනවා. උන්වහන්සේගේ ඒ සමය කිරීම මංගල්‍ය පවා උන්වහන්සේගේ පැමිණීමේදී සිද්ධ වෙන්න යනවා. ඒ දේ සම්පූර්ණ වෙනවා. ඊළඟට කූඩාරම් මංගල්‍ය අපි උන්වහන්සේත් එක්ක දේවචනේ හෙල්දරව පොතේ කියනවා. අපි උන්වහන්සේත් එක්ක උන්වහන්සේ අපි සමග වාසය කරන්නට යනවායි කියලා. ඒ නිසා මේ දේවල් පැහැදිලිව උන්වහන්සේ ශුද්ධ ලියවිලා තිබෙනවා. අනිත් එක අපි තේරුම් ගන්නට ඕනේ. දැන් මේ සුද්ධ ආඥා 10 තිබුණා වූ ස්ථානේ පැහැදිලිව මෙතන කියනවා. කොහෙද? අතිශුද්ධ ස්ථානේ. උන්වහන්සේගේ කරුණාසනේ තිබුණේ කොහෙද? කෙරුබ්වල හිටියේ කොහෙද? සාක්ෂිය පෙට්ටිය කොහෙද තිබුණේ කියලා මොසස්ට පැහැදිලිව නියෝගය දුන්නා. අතිශුද්ධ ස්ථානේ ඒ කරුණාසනේ නැත්තම් ඒ ගිවිසුම් පෙට්ටිය තුල සුද්ධලේ නැත්තම් ඒ උන්වහන්සේගේ ඇඟිල්ලෙන් ලියන දසාඥා පර ස්වර්ගීක නීතිය තිබුණා. දැන් මේ ස්වර්ගීක නීතිය ස්වර්ගයේ තිබෙනවාද? ඔව්. ඒකත් උන්වහන්සේ සාක්ෂින් දී තිබෙනවා. හේබ්‍රේ පොතේ 9 වෙනි පරිච්ඡේදයේ 24 වෙනි පදේ අපිට පැහැදිලිව කියනවා මංසද ක්‍රිස්තුස් වහන්සේ සැබෑ ශුද්ධ ස්ථානීය ආදර්ශය වන අතින් සෑදූ ශුද්ධ ස්ථානයකට නොව අපුදුසා දිව්‍ය වහන්සේගේ මහිමේ දිව්‍ය වහන්සේගේ අභිමුඛයේ දැන් පෙනී සිටින පිණිස ස්වර්ගයටම අතුල් වූසේක. ස්වර්ගයට අතුල් වුණා. කොහටද? ශුද්ධ ස්ථානයට. හේබ්‍රේ පොතේ 9 වෙනි පරිච්ඡේදයේ එක පළවෙනි පදයේ දෙවෙනි පදයේ දක්වා ඔබ කියවොත් ඉතින් අපති කියන දේවලින් ප්‍රධාන එක නම් ස්වර්ගවල මහෞත්මයන් වහන්සේගේ සිංහාසනයේ දකුණු පැත්තේ ඉඳගත්තා වූ මනුෂ්‍යයා විසින් නොව ස්වාමින් වහන්සේ විසින් පිහිටවන ලද ශුද්ධ ස්ථානයේ වූ සැබෑ මණ්ඩපයේ සේවකෙකු උත්තම පූජකෙක් අපට සිටින බවය. උන්වහන්සේ අපේ උත්තම පූජකයා. පූජාවත් උන්වහන්සේ, පූජකයාත් උන්වහන්සේ. කොහෙද? ශුද්ධ ස්ථානයේ මණ්ඩපේ, ස්වර්ගික මණ්ඩපේ උන්වහන්සේ දැන් සේවයක් කරනවා. ඒ ඔබත් මාත් වෙනුවෙන් පෞකමාව දීමේ මෙහෙය. ඔබත් මමත් උන්වහන්සේගේ පාද පාමුලට ඇවිල්ලා උන්වහන්සේගේ පාද පාමුල වැඳ වැටෙනකොට උන්වහන්සේගේ ලේ කරනකොටගෙන උන්වහන්සේ ඔබත් මාත් ඔබ මගේ සීල පව ඔබගේ සීල පවලට කමාව දෙනවා. මේ සේවය අදටත් කරගෙන යනවා. හැබැයි ඉදිරියේදී මේ සේවය නවතින්න යනවා දවසක. එදාට පෙර ඔබ අනිවාර්යයෙන්ම උන්වහන්සේ වෙතට ඇවිල්ලා මේ ශුද්ධ වූ ගැලවීම ලබාගත යුතුමයි. එල්දර පොතේ 11 වෙනි පරිච්ඡේදයේ 19 වෙනි පදේ මොනවද කියන්නේ? යොහන් තුමා දකිනවා අවිත ස්වර්ගයේ තිබෙන දිව්‍ය වහන්සේගේ මාලිගාව වර්ණ ලද්දේ. උන්වහන්සේගේ ගිවිසුම් පෙට්ටියද උන්වහන්සේගේ මාලිගාවේ තිබුණේ. දාබර සහෝදර සහෝදරිය මෙච්චර ලස්සනට ස්වර්ගීය උන්වහන්සේගේ ගිවිසුම් පෙට්ටිය නැත්තම් දසාඥා පනත තිබුණා වූ ස්ථානේ මේ තමා උන්වහන්සේගේ චරිතය. මේ තමා ස්වර්ගීක නීතිය. ඒ වචනේ පැහැදිලිව කියනවා මොසස්ට පරණ ගිවිසුමේ මොසස්ට කතා කරලා කියනවා දිව්‍ය වහන්සේ මොසස් මම නුඹට පෙනෙන ආදර්ශය ලෙස හදන්ටේ කියලා මේ පොළොවේ ශුද්ධ ස්ථානේ. ආදර්ශය ප්‍රධාන දේ ඔරිජිනල් එක කොහෙද තියෙන්නේ? ස්වර්ගයේ. ඒකේ ආදර්ශයක් තමයි මොසස් මේ පොළොවේ ඇදුවේ. මේ පොළොවේ හඳුන් ලැබුවේ. ඒ නිසා මේ දේ පැහැදිලිව ශුද්ධ ලෙවිල මේක තමයි පූර්ණ සත්‍ය. ශුද්ධ ලෙවිල බයිබල් පාඨ වලින් අපි ඉගෙන ගන්නා වූ සත්‍ය. මනුෂ්‍ය අර්ථකථන නෙවෙයි. යාකෝබගේ පොතේ 2 වෙනි පරිච්ඡේදය 10 සිට 12 දක්වා කිව්වොත් යමෙක් මුළු ව්‍යවස්ථාව ආරක්ෂා කොට එකාලක් කලකඩේ නම් අඩකලේ නම් ඔහු සියල්ලටම වර්ධකාරී වෙනවා. ඒ නිසා අපි උන්වහන්සේගේ ශුද්ධ නීති ආරක්ෂා කරන්න අවශ්‍යයි. ඇයි? ධර්මිෂ්ඨකම ලබා ගන්නද නැහැ? ඇයි අපි උන්වහන්සේගේ ශුද්ධ නීති රැකී කරවිය යුතුයි? ප්‍රශ්නය අහලා තියෙනවා. ශුද්ධ මේ අපි දේවචනේ පැහැදිලිව දන්න දෙයක් තමයි. දේවචනේ පැහැදිලි සත්‍යතාවය තමයි ආලෝකය තමයි. ව්‍යවස්ථාව පැවැත්වීමෙන් කිසි කෙනෙක් ධර්මිෂ්ඨ වෙන්නේ නැහැ. එහෙනම් අයි අපි පැවැත්විය යුත්තේ ආඥා පැවැත්වීමෙන් ගැලවෙන්න යන්නේ නැහැ. එහෙනම් අපි මොනවද ආඥායි උන්වහන්සේ අපට දී තිබෙන්නේ? රෝම පොතේ 3 වෙනි පරිච්ඡේදයේ 20 වෙනි පදේ කියන කුමක් හේඳ ව්‍යවස්ථාවේ ක්‍රියාවලින් කිසිම මිනිසෙක් දිව්‍යන් වහන්සේගේ ධර්මිෂ්ඨ කරුණ නොලබන්නේ මංගසාද ව්‍යවස්ථාව කරන කොටගෙන පාපය දැන ගැනීම වේ. අපි බොහෝ කිතුණුවන් අද ලෝකයේ මුළු ක්‍රිස්තියානි ලෝකෙම කතා කරන අනුග්‍රහය ගැන. තමන්ට නොලැබෙන්න නොවටිනා දෙයක්. තමන් නොවටිනා කෙනෙකුට ලැබෙන දෙයක්. තම අනුග්‍රහය කියලා කියන. අයි අපිට නොවටිනා කෙනෙක් උනේ පාපය නිසා.
අපේ සහෝදර සහෝදරයන් වහන්සේ අපිට බලාපොරොත්තු දීලා තියෙන කේවාන්ගේ පොතේ දෙවෙනි පරිච්ඡේදයේ පළවෙනි පදේ මාගේ ප්‍රිය දරුවනි මේ කාරණා නුඹලාට ලියා යවන්නේ නුඹලා පව් නොකරන පිණිසයි. යමෙක් පව් කළොත් කවුද ඉන්නේ? පාපය කොහෙන්ද දැනගන්නේ? මේ ලෝකයේ පාපයක් යම්තාක් දවසක් වෙනකන් තිබෙනවද? ඒ දවස වෙනකන් උන්වහන්සේගේ සුද්ධව ඇඟිල්ලෙන් ලියලාද ව්‍යවස්ථාව තියෙනයි. ඒ ව්‍යවස්ථාවෙන් තමයි ඔබත් මවත් පාපය මොකක්ද කියලා දැනගන්නේ. ඔබ වර්ධනපත් කරනවා ව්‍යවස්ථාව. ඔබට පෙන්ලා දෙනවා ඔබේ වරද. මෙන්න ඔබ පව් කළායි කියලා. එතකොට ඔබට මනක් තිබෙන බලාපොරොත්තු කවුද? යේසුස් ක්‍රිස්තුස් වහන්සේ. යමෙක් පව් කළොත් ධර්මිෂ්ඨ යේසුස් ක්‍රිස්තුස් වහන්සේ වන නදාකාරයක් පියන් වහන්සේ වෙත අපසිටනසේක. මේක තමයි උන්වහන්සේ අප උත්සාහ සාන්ති කර පුරාවයි කියලා ඉදිරි පදේ කතා කරනවා. ඒ නිසා උන්වහන්සේ අපිට අනුග්‍රහය දී තිබෙනවා මොනවාද සදාද? දැන් බලමු මේ අනුග්‍රහය සහ ව්‍යවස්ථාව අතර තියෙන සම්බන්ධතාවය. දැන් අපේ සහෝදර සහෝදරිය මෙතන පැහැදිලිව කියනවා. පව් නොකරන පිණිස තමයි උන්වහන්සේ අපිට ශුද්ධ ලෙවිල දී තිබෙන්නේ. හැබැයි පව් කළොත් කවුද ඉන්නේ? ක්‍රිස්තුස් වහන්සේ අපේ වැදගත් කාර්යය ඉන්නවා. පාපය මොකද්ද කියලා කොහොමද දැනගන්නේ? ඔබටත් මට අනුග්‍රහය අවශ්‍යයි. ඇයි අවශ්‍ය? ඔබත් මමත් පව්කාරයෙක්ින්ද. ඔබත් මමත් පව්කාරයෙක්ින්ද. එතකොට මමත් ඔබත් පාපයක් කළායි කියලා කොහෙන්ද දැනගන්නේ? ශුද්ධ ලෙවිල පැහැදිලිව කියනවා පාපය නම් නොපනත්කමේ පනත් කඩ කිරීමේ. පාවුල්තුමා පැහැදිලිව මම ඔබ ඉදිරියේ දක්වුවා. මේ බයිබල් පාඩේ. ව්‍යවස්ථාව නැතුව කොහොමද මම පාපය දැනගන්නේ? ව්‍යවස්ථාව පාපය පෙන්වන ගුරුවරයායි කියලා පාවුල්තුමා කතා කරනවා. ඒ නිසා ඔබට කවදා වෙනතුරු දැන් සමහර අය දේශනා කරනවා අපි ගැලවිලා ඉන්නේ ක්‍රිස්තුස් වහන්සේ කුරුසියේ පූජා වුණා මොනවාද? මම කරපු සියලු පාප සදා උන්වහන්සේ කුරුසියේ පූජා වුණා. මම ඉදිරියේදී කරන්න තිබෙන පව ඉදිරියේ කරන්න තිබෙන පව උදෙසත් උන්වහන්සේ කුරුසියේ පූජා වුණා. ඒ නිසා මට ඕන විදිහකට මට ජීවත් වෙන්න පුළුවන්. මට ඕන වැඩක් කරලා මේ ලෝකේ ඕන මගේ තෘෂ්ණාවන් පිරමින් ජීවත් වෙන්න. මොකද ඒ සියලු පාප වලට මේක තමයි සාතන්ගේ මුලාව. ඒවට මොනවද කිව්වේ? ඒවට හරි ලස්සනට සුද්ධ ලීවිලත් අරගෙන හරි ලස්සනට කිව්වා. හරි රහ කරලා කිව්වා. පහසු කරලා කිව්වා. මේකයි පහසු ක්‍රමය කියලා. අපි පරස්සම් වෙන්න ඕන. ඒ වචනේ කියන අවසාන කාලෙදී තෝරාගත් උන් පවා මුලා කරන්ට යනවායි කියලා සාතන් බොරු ගුරුවරු සුද්ධ ලීවිල්ල විකෘති කරලා උගන්නලා වැරදි ලෙස උගන්වලා නිසා පිළිතුරු සොයන්න ඕනේ සුද්ධ ලීවිල්ල තුලින්මයි. ඒ නිසායි මම ඔබට ආරාධනා කරන්නේ මේ දේ වචන ඉගෙනගෙන සුද්ධ ආලෝකය ඉගෙන ගන්න. මොකද මගේ කිසිම අර්ථකථනයක් දෙන්නේ නැහැ. සුද්ධ ලීවිල්ලේ බයිබල් පාඩ පමණයි මම ඔබ ඉදිරියේ පෙන්නන්නේ. ඒ නිසා අනුග්‍රහය ඔබට අවශ්‍ය නම් ඔබ මොනවද කරන්න ඕනේ? ඔබට පාපය පෙන්ලා දෙන්නේ. මොකද්ද? සුද්ධ ව්‍යවස්ථාව. දැන් ඔබට පේන ඇති මේ දෙක අතර තියෙන සමතුලිතතාවය. ඔබත් මමත් අනුග්‍රහයෙන් ගැලවෙන්නේ. අනුග්‍රහය අවශ්‍යයි. මමත් ඔබත් පෞකාරයෙක්ින්ද. මමත් පෞකාරයෙක් කියලා කොහෙන්ද දැනගන්නේ? සුද්ධ ව්‍යවස්ථාවේ. මොකද පාපය පෙන්ලා දෙනවා ඒදී. ඒ නිසා ඔබට අනුග්‍රහය කවද වෙනකන් අවශ්‍යද? ඒ දවස වෙනකන්. ඔබට මතක තියාගන්න. ඒ ස්වාංශික කියනවා අහසත් පොළොවත් පහව ගියත් මේ ව්‍යවස්ථාව වෙනක අලපිල්ලක්වත් පාපිල්ලක්වත් ඉස්පිල්ලක්වත් පාව නොවන්නේ කියලා. මතක තියාගන්න. උන්වහන්සේ දේ ස්ථිර කරා. ඒ නිසා ගැලවෙන්න අපි ගැලවෙන්න ඕන නිසා දසපනත පවත්වනවා නෙවෙයි. උන්වහන්සේ ඔබට මට දී තිබෙන ගැලවීම නිසා උන්වහන්සේ ඔබට මට දක්වන තවත් කණ්ඩායමක් ඉන්නවා බය කරලා කියනවනේ. සදාකාල ගින්නක් තිබෙනවා. ඒ ගැන මම විශේෂ පාඩමක් කරලා තිබෙනවා. සදාකාලටම නුඹ නිරේ ඔබ වැඩි කරොත් ඔබ උන්වහන්සේට අකී කරන නිරේ පිච්චෙන්න යනවා. සදාකාලටම වේදනාව විඳින්න යනවා. මේ ගැන මම විශේෂ පාඩමක් කරලා තිබෙනවා. සදාකාලටම අපි වේදනාව විඳින්න යනවා. උන්වහන්සේ අලුත් අහසක් අලුත් පොළොව කොහොමද මවන්නේ? මහස් බොළඳ සහ පුහු තර්කව සුද්ධ ලීවිල ඒ වගේ ඉගැන්වීමක් කරලා නැහැ. සදාකාල ගින්න පිළිබඳව සුද්ධ ලීවිල පැහැදිලි එල්තරව කිරීමක් පැහැදිලි විස්තරයක් කර තිබෙනවා. සදාකාල ගින්න කියන්නේ මොකක්ද කියන කාරණේ. මේක තමයි මුලා. මේක තමයි මනුෂ්‍යයන් ඇන්දීම. කිසි ත්‍රිතුණන් ඇන්දීම. මේ මුලාවෙන් ඔබ මිදෙන්න නම් සත්‍යතාවය අවබෝධ කර ගන්න ඕන. මෙතන මොකද්ද කියන්නේ? පැහැදිලිවම මොකද්ද? අනුග්‍රහය නිසා අපි ගැලවී සිටින නිසා අපි උන්වහන්සේට දක්වන ප්‍රේමය නිසා ධර්මිෂ්ඨකමේ මාවතේ අපි ගමන් කළ මේක තමයි සුද්ධකම සම්පූර්ණ කර ගැනීම. මම වෙනම පාඩමකදී
ගෙනෙනවා කියලා කිව්වේ ඒකයි. මං ඉදිරියේදී ගේනවා ඒක. පාපේ නැත්ත ජීවත් වෙන්න නම් උන්වහන්සේව හඳුනා ගන්නට නම් උන්වහන්සේ සුද්ධව සිටින්නාක් වෙන්න අපි සුද්ධ මුළු ඇසිරීමේදී සුද්ධව සිටින්න නම් උන්වහන්සේගේ දේව පනතර කීකරුව ජීවත් වෙන්න ඕන. ඒ කීකරුව ජීවත් වෙන්නේ අපි ගැලවෙන්න ඕන නිසා නෙමෙයි. ධර්මිෂ්ඨකම ලබන්න ඕනේ නැහැ. උන්වහන්සේ කෙරෙහි ඇදහිල්ල කරනකොට ඔබත් මමත් ලබන්නා වූ ධර්මිෂ්ඨකම ගැලවීම ආරක්ෂා කරගෙන උන්වහන්සේට අනුව ජීවත් වෙන්න උන්වහන්සේට ප්‍රේම කිරීම නම් එක යහන් පොතේ දෙවෙනි පරිච්ඡේදය මොනවද කියන්නේ? අපි යේසුස් වහන්සේගේ ආඥා පවත්වමු නම් උන්වහන්සේ අඳුනන බවෙන් දනිමු. උන්වහන්සේ අඳුනමි කියා උන්වහන්සේගේ ආඥා නොපවත්තන තරත්තේ බොරුකාරයෙක් සැබෑවද උතුර නැත. මතක තියාගන්න. නැවත නැවත මම පුන පුනා කියනවා. ආඥා පවත්තන නිසා ඔබ ගැලවෙන්න යන්නේ නැහැ. ක්‍රිස්තුස් වහන්සේ කෙරෙහි ඇදහිල්ල කරනකොටගෙන උන්වහන්සේගේ අනුග්‍රහය කරනකොට ඔබත් මමත් ගැලවිත් ඉන්නේ. එහෙනම් ගැලවුණා වූ ඔබත් මමත් මොකද කරන්න ඕනේ? උන්වහන්සේ යා තිබෙන දෙද. උන්වහන්සේ සුද්ධව සිටින්නාක් වෙන මමත් මගේ මුළු හැසිරීමේ සුද්ධව සිටින්න ඕන. උන්වහන්සේව හඳුන ගන්න ඕන. හඳුනමි කියා උන්වහන්සේගේ ආඥාවන් පවත්වන තරත්තේ බුරුකා. මොකද ඔබ හඳුනුවයි කියලා හඳුනෝ නම් ඔබ උන්වහන්සේ කියන දේ අනුව ජීවත් වෙන්න ඕන. මේ පාට වෙනස් කරලා මන් දීලා තිබෙන මෙතන ලස්සනට ඔබ ඉදිරියේ තියෙනවා. අහ පාටට තිබෙනවා. කොළ පාටට තිබෙනවා. දම් පාට තියෙනවා. මේට අදාළ බයිබල් පාට ඔබ ඉදිරියේ තබා තිබෙනවා. ප්‍රේම කරමින් උන්වහන්සේගේ ආඥා පවත්වන කල එක යෝහන් පොතේ 5 වෙනි පරිච්ඡේදයේ දෙවෙනි පදයේ සිට 3 වෙනි පදයේ එක යෝහන් 5 2 සහ 3 අපි දෙවියන් වහන්සේට ප්‍රේම කරමින් උන්වහන්සේගේ ආඥා පවත්වන කල අපි දෙවියන් වහන්සේගේ දරුවන්ට ප්‍රේම කරන බව දනිමු. මග්නිසා දෙවියන් වහන්සේට ප්‍රේම වීම නම් අපි උන්වහන්සේගේ ආඥා පැවැත්ීමේ උන්වහන්සේගේ ආඥා බර නැත. අද බර කරලා නෙදී. ඔබ දන්නවද ආඥා පැවැත්වීමෙන් ලබන්නා වූ ආශිර්වාද මිනිස්සු උන්වහන්සේව රසබල අත්දකින්නටයි කියලා කියනවා. මේක තමයි උන්වහන්සේව රසබල අත්දැකීම. මනුෂ්‍යයට බර කරලා තියෙන්නේ ඒක මහා භයානක දෙයක් හැටියට මනුෂ්‍යයට ඔලුවට දාලා ඒ ලබන්නා වූ ආශිර්වාදේ පවත්වන්නා වූ කෙනා තමයි දන්නේ. නොපවත්වන්නා වූ කෙනාට ඒක බරක්. නමුත් අපිට ඒක ආශිර්වාදයක්. ඇයි? අපි උන්වහන්සේට තියෙන ආදරය නිසායි. අපි උන්වහන්සේගේ පනත් වලට අනුව ජීවත් වෙන. ගීතාවලිය පොත 119 වෙනි පරිච්ඡේදයේ 1 සිට 3 නිර්දෝෂ මාර්ගයේ යන්නා වූ ස්වාමින්ගේ ව්‍යවස්ථාව ඇසුරෙන්නා වූ තරත්ව භාග්‍යවන්තය උන්වහන්සේගේ ශික්ෂා පවත්වන්නා මුළු සිතින් උන්වහන්සේ ස්වයන්ව තරත්ව භාග්‍යවන්තය එසේ ඔහු කිසි අධර්මිෂ්ඨකමක් නොකරති. ධර්මිෂ්ඨ මාර්ගයේ ඔබ ගමන් කරන්නට අවශ්‍ය නම් උන්වහන්සේගේ ආඥා වලට කීකරුව ජීවත් වෙන මේක තමයි සරල සත්‍යය. මේක තමයි ශුද්ධ ලියවිලේ ලියා තිබෙන්නේ. යෝහන් පොතේ 13 වෙනි පරිච්ඡේදයේ කාටද ශුද්ධාත්මයන් වහන්සේ දෙන්නේ? මට මේ ළඟදී සහෝදරයෙක් කතා කරලා කියනවා මම නිරාර වෙන දේවචන උගන්වන සහෝදරයෙක් දවස් දෙකක් විතර නිරාර වෙන ශුද්ධාත්මයන් වහන්සේගේ මඟ පෙන්වීමද අතුව මම මේ දේවචන ඉගෙන ගත්තා. ඔබට ශුද්ධාත්ම බලය ලැබෙන්න ඔබට යම් දෙයක් කරන්න ඕන. මොකද කියන්නේ නුඹලා මට ප්‍රේම කරනවා නම් මාගේ ආඥා ආරක්ෂා කරන්න ඕනේ. ඔබත් මම උන්වහන්සේට ප්‍රේම කරනවා නම් මේ ප්‍රේමය අපි පෙන්වන්නේ කොහොමද? උන්වහන්සේගේ අනුපලත් වලට කීකරුව ජීවත් වීමෙන්. උන්වහන්සේට ප්‍රේම කරමි කියලා අඳුරන්නේ කියලා පවත්වන්නා නැති තැන ආඥාවන් පවත්වන්නා නැති තැනත්තේ බොරුකාරයෙක් කියලා සුදු ලීලා හඳුන්වන්නේ. බලන්න නුඹලා මට ප්‍රේම කරනවා මගේ ආඥා ආරක්ෂා කීකරුව ජීවත් වෙන කෙනාට තමයි මම පියාණන් වහන්සේගෙන් ඉල්ලන්නේ එවිට උන්වහන්සේ නුඹලා සමග සදාකාලම වැඩ සිටින පිණිස වෙනසල්ස්කාරයෙක් දෙනසේක. සුද්ධාත්මයන් වහන්සේගේ මඟ පෙන්වීම දෙන්නේ උන්වහන්සේට ප්‍රේම කරමින් උන්වහන්සේගේ ආඥා පවත්වන කෙනාට මිස වෙනත් අයට නොවන බව අපි මතක තියාගන්න ඕන. ආයෙ කතා කරනවා යෝහන් 14:21 මගේ ආඥා පිළිඅරගෙන ආරක්ෂා කරද මට ප්‍රේම කරන්නේ ඔහුය. මට ප්‍රේම කරන මගේ පියාණන් වහන්සේ විසින් ප්‍රේම කරනු ලබන්නේ. මමද ඔහුට ප්‍රේම කර ඔහුට ප්‍රකාශ වන්නේ නෙමෙයි. ඔබටත් මටත් උන්වහන්සේ ප්‍රකාශ වන්නට නම් ඔබ මොකද කරන්න ඕනේ? උන්වහන්සේගේ ආඥාවට කීකරුව ජීවත් වෙනවා. අන්න එතකොට උන්වහන්සේ ඔබ මුළු සත්‍ය කරා මඟ පෙන්වනවා. එහෙම නැතුව උන්වහන්සේව ආරූඪ කරගන්න උත්සාහ කරන්න එපා. ශුද්ධාත්මයන් වහන්සේව ආරූඪ කරගන්න උත්සාහ කරගන්න එපා. එතන තියෙන තනිකර මවාපෑමක්, බොරුවක්, වංචාවක්. ශුද්ධාත්ම බලය ලැබෙන්න ඕන නම් ඔබට උන්වහන්සේව ඔබට ප්‍රකාශ වෙන්න ඕන නම් ඔබ යම් දෙයක් කරන්න ඕන. කරන්න අවශ්‍ය දේ මෙතන සඳහන් වෙනවා. ඒ නිසා අමතක කරන්න එපා. අවසාන වශයෙන් මේ සුභ ආරංචිය මේ සුදු සත්‍යතාවය පැහැදිලිව කොරින්ති පොතේ 2 කොරින්ති පොතේ 4 වෙනි පරිච්ඡේදය 3 සහ 4 කියනවා. නමුත් මේ අපේ සුභාරංචිය වැසී තිබෙන්නේ විනාශ වන්නන්ට. නොහැදලිකාරු ඔවුන් තුල දිව්‍යන් වහන්සේගේ ස්වරූප ක්‍රිස්තුස් වහන්සේගේ තේජසේ
සුභාරංචි ආලෝකයෙන් නොබැබලෙන පිණිස මේ සත්‍යතාවය හඳුනා නොගන්නන පිණිස මේ සත්‍යතාවය අවබෝධ කර ගන්නට බැරි වෙන ලෙස මොකද කරලා තියෙන්නේ මේ ලෝකයේ දෙවියා ඔවුන්ගේ සිත් අන්ධ කළේ ඒ නිසා මේ අන්ධකාර කමින් ඔබ මමත් මිදෙන්න ඕන විශේෂයෙන් ගැලවෙන පිණිස නොවේ ගැලවී සිටින නිසා උන්වහන්සේට ප්‍රේම කරමින් උන්වහන්සේගේ ආඥාවන්ට කීකරව ජීවත් වෙනවා. අන්න එතකොට තමයි අපේ ශුද්ධාත්මයන් වහන්සේ දීලා බොමුළු සත්‍ය කරා මඟ පෙන්වන්නේ. එහෙම නැතුව අද කරලා තිබෙන බොහෝ දෙනෙක් මොනවද? ආරූඪ කරගත්තට තියෙන සත්‍යතාවය නැතර තියෙන අන්ධකාරය. ඒ නිසා පැහැදිලිව ශුද්ධ ලියලා තිබෙනවා මේ ශුද්ධ සත්‍යතාවයට කීකරු වෙලා ආලෝකයේ දරුවන් වශයෙන් ජීවත් වෙන්න අපි උත්සාහ කරමු. සේකරන්ට ඔබටත් මටත් උන්වහන්සේ කරන ආශිර්වාද ප්‍රාර්ථනා කරනවා. ඔබ සම්ප්‍රජේස් වීටයි.